හැබැයි අද මම පෙන්වන්න යනවා කාරණා 6ක් දෙවියන් වහන්සේගේ සර්ව බලධාරීත්වය ක්‍රියා කරන සීමාවන් 6ක්. ஆண்டவருடைய சர்வ வல்லமையுத்துவத்தை செயல்படுகிற அந்த வரையறுக்கப்பட்ட 6 முறைகளை நான் பேச விரும்புகிறேன். කාරණා 6ක් කතා කරන්න යනවා. උන්වහන්සේ සර්ව බලධාරී. அவர் சர்வ வல்லமையுள்ளவர் தான். හැබැයි උන්වහන්සේ ක්‍රියා කරන සීමාවක් තිබෙනවා. ஆண்டவர் செயல்படுகிற ஒரு முறை இருக்கிறது, ஒரு வரையறுக்கப்பட்ட எல்லை இருக்கிறது. සිංහලෙන් මම කිව්වා දෙමළෙන් හරියන්නේ නැහැ, පරිවර්තනය කරන්න එපා. මේකට මාතෘකාවක් දෙන්නම්. කා 6. හරි. කයනු 6ක්. සිංහලෙන් දෙමළෙන් ඕනේ නැහැ. රයිට්. කයන්නෙන් පටන් ගන්න කාරණා 6ක් ගැන කතා කරන්න. கானான்கிற இடத்திலே சிங்கள மொழியிலே துவங்குகிற 6 காரியங்கள். දෙමළෙන් කොහොම වෙයිද මන් දන්නේ නැහැ. தமிழ்ல எப்படி வரும் தெரியல ඒ பாப்போம். කාරණා 6 ඇතුළත තමයි දෙවියන් වහන්සේගේ සර්ව බලධාරීත්වය අපේ ජීවිතේ ප්‍රකාශ වෙන්නට இந்த යන්නේ. 6 காரியங்களுக்குள்ளுக்கு தான் ஆண்டவருடைய சர்வ வல்லமையுள்ளத்துவம் இங்க வெளிப்படுகிறது. ඒ කාරණා 6 තුල ඔබ දෙවියන් වහන්සේගේ බලය අත්දකින්නට යනවා. இந்த 6 காரியங்களுக்குள்ள நீங்கள் தேவனுடைய வல்லமையை கைக்கொள்ள போகிறீர்கள். ඉතින් ඔබ ලියනවා නම් නෝට්ස් ගන්නවා නම් ලියා ගන්න මේ කාරණා 6 මම එක එක කතා කරන්නට යනවා. நான் இந்த 6 காரியங்களை பேச போகிறேன். நீங்கள் நோட்ஸ் எடுத்து அதை எழுதிக் கொள்ளுங்கள். පළවෙනි කාරණය තමයි දෙවියන් වහන්සේගේ සර්ව බලධාරීත්වයේ පුදුම ක්‍රියා උන්වහන්සේ කරන්නේ උන්වහන්සේ කොන්දේසි තුලයි. ஆண்டவர் அவருடைய அற்புதங்கள் வல்லமைகளை செய்வது ஆண்டவர் ஒரு කොන්දේසි සීමාවක් நிபந்தனைகளுக்குள்ளாக தான் ஆண்டவர் அற்புதம் செய்வார். ආමෙන්. දේව වචනේ පුරාවටම අපි දකිනවා දෙවියන් වහන්සේ බලවත් දේ කරන්න කලින් උන්වහන්සේ කොන්දේසියක් දෙනවා. ஆண்டவர் ஆண்டவருடைய வார்த்தை முழுமையாக நாங்கள் பார்க்கிற பொழுது ஆண்டவர் ஒரு சில நிபந்தனைகளை வைக்கிறார் அற்புதங்கள் செய்ய මේ முன்பதாக. අවුරුද්දේ උන්වහන්සේ දීපු පදයම අරගෙන අපි බැලුවොත් උන්වහන්සේ කියනවා ස්වාමින් වහන්සේ නුඹලා අතරේ පුදුම දේ කරන්න යන නිසා பவித்ர වෙන්න. இந்த வருடத்தில் எங்களுக்கு கொடுத்த தலைப்பை வைத்து நாங்கள் பார்த்தா ஆண்டவர் சொல்லுகிறார் நான் அற்புதங்கள் செய்ய போகிறேன் ஆகையால் உங்களை சுத்திகரித்துக் දෙවියන් கொள்ளுங்கள். වහන්සේ කියනවා පවිත්‍ර වුණොත් මම හෙට දවසේ නුඹලා අතර පුදුම දේ කරන්න நீ යනවා. சுத்திகரிக்கப்பட்டால் நாளை தினத்தில் அற்புதம் செய்வேன் என்று ஆண்டவர் ඔබ சொல்லுகிறார். පවිත්‍ර වුණත් නැතත් දෙවියන් වහන්සේට දවසේ පුදුම දේ කරන්න පුළුවන්. நீங்கள் சுத்தமா இருந்தாலும் இல்லாவிட்டாலும் நாளை தினத்தில் ஆண்டவருக்கு அற்புதம் செய்ய හැබැයි முடியும். උන්වහන්සේ කරන්න යන්නේ නැහැ. මොකද පුදුම දේට වඩා පුදුම දේ තමයි අපි පවිත්‍ර වෙන එක. ஏனென்றால் ஆண்டவர் அற்புதம் செய்ய போவதில்லை. அற்புதங்களை விட அற்புதமானதுதான் நாங்கள் சுத்திகரிக்கப்பட்டிருப்பது. කී දෙනෙකුට මේක තේරෙනවද? எத்தனை பேருக்கு நான் சொல்வது මොකද விளங்குது? හෙට දවසේ පුදුම දේ පහු කරලා ඔබට තව දවසක දෙයක් අවශ්‍ය වෙයි. ஏனென்றால் நாளைக்கு அந்த அற்புதம் முடிந்தோடனே இன்னொரு தேவை வரும். ඒ දෙවියන් වහන්සේගේ හස්තය අත්දැකීමට කෙලවරක් නැහැ මේ ජීවිතේ යනකම්. இந்த வாழ்க்கையிலே ஆண்டவருடைய கரத்தை நாங்கள் பார்க்க அற்புதத்தை கைக்கொள்ள அது அளவில்லாதது. මම ගිය සතියේ පෙන්නුවා. கடந்த கிழமையில நான் காண்பித்தேன். යෝර්දානෙන් එතර වෙන්න කලින් පවිත්‍ර වෙන්න කිව්වා. யோர்தானுக்கு போக முன்பதாக பரிசுத்தம் ඊට அடையுங்கள். පස්සේ යෝර්දානෙ දෙබෑ වුණා. யோர்தான் பிளந்தது. ඊට පස්සේ යෙරිකෝවට ආවා. அதுக்கு பின்பதாக எரிகோ இருந்தது. යෙරිකෝවට යන්න කලින් දෙවනි චර්මච්ඡේදනය කරනවා. எரிகோக்கு போக முன்பதாக இரண்டாவது விருத்த சேதனம் இருந்தது. වෙන්වීමක් කරනවා. ஒரு பிரித்துதல் இருந்தது. ලිංගයෙන්ම වෙන්වීමක් කරනවා. අනිත් අයට වඩා වෙනස් කරනවා දෙවියන් වහන්සේ. අන්‍ය ජාතීන්ට වඩා වෙන් කරනවා. அந்நிய ஜாதிகளை விட நீங்கள் வேறு பிரித்திருக்க வேண்டும் என்று ஆண்டவர் சொல்லுகிறார். ඒ චර්මය ඡේදනය කරාම දන්නවා මෙයා මොන ජාතියේද මෙයා අපේ ජාතියේද නැද්ද කියලා උන්වහන්සේ ලෝකයෙන් අන්‍යයන්ගෙන් වෙන් කරනවා. அவர்கள் விருத்த சேதனம் செய்தோன்னு அவர்களுக்கு காணப்படுகிறது உலகத்திலிருந்து இவர்கள் வேர் பிரிக்கப்பட்டவர். වෙන් වුණාට පස්සේ යෙරිකෝව ජය ගන්නවා. அவர்கள் வேர் பிரிந்த பின்பதாக எரிகோவை வென்று දැන් கொள்கிறார்கள். හෙට දවසේ වෙන්න තිබුණේ යෝර්දානිය විතරක් නෙමෙයි. நாளை தினத்தில் இருந்தது யோர்தான் மாத்திரம் அல்ல. හෙට දවසේ යෝර්දානිය පහු කරාට පස්සේ ඊළඟ දවසේ ජෙරිකෝවක් එන්න යනවා. அந்த யோர்தானை கடந்த பின்பதாக இன்னொரு எரிகோ வரப்போகிறது. ඊට පස්සේ ජෙරිකෝව ජය ගත්තට පස්සේ හායි කියන දේශයට විරුද්ධව යුද්ධ කරන්න වුණා. எரிகோவை கை கொண்ட பின்பதாக ஹாய் என்கிற தேசம் வந்தது. හායි පරදිනවා. ஆனா ஹாயிலே ඒ කියන්නේ தோற்கடிக்கப்படுகிறார். හායි ගහනවා යුදෙව්වන්ට. ஹாய் வந்து யூதர்களுக்கு அடிக்கிறது. හායි ආයි වෙන්නම ගැහුවා. ஹாய் வந்து போறதுக்கே கொடுத்துட்டான். රිදෙන්නම ගැහුවා යුදෙව්වන්ට. வலிக்கிறதுக்கே கொடுத்துட்டான். 30000ක් විතර මැරුණා. 30,000 மரித்து ඊට போனார்கள். පස්සේ යොෂුවා ගිහිල්ලා දෙවියන් වහන්සේගේ ගිවිසුම් පෙට්ටිය ඉස්සරහ බිම වැටිලා අඬලා අහනවා ඇයි පෙරදුනේ ස්වාමී. யோசுவா போய் உடன்படிக்கை பெட்டிக்கு முன்பதாக விழுந்து அழுது கேட்கிறார் ஏன் தோற்கடிக்கப்பட்டோம். දෙවියන් වහන්සේ කියනවා නුඹලා අතරේ පාපයක් සිදු වුණා. ஆண்டவர் சொன்னா உங்கள் நடுவிலே பாவம் நடந்தது. යෙරිකෝව වැටුණාට පස්සේ ආකන් කියලා කෙනෙක් ගිහිල්ලා ඒකේ තිබුණු සල්ලි ඇඳුමුයි හොරකම් කරලා එයාගේ ගෙදර ටෙන්ට් එක යට හංගලා තිබුණා. ஆகான் என்கிறவர் அவர் போய் அந்த யுத்தத்துக்கு பின்பதாக பணத்தையும் உடையையும் கொண்டு வந்து அவங்களுடைய அந்த டென்ட்டுக்குள்ளே வைத்திருந்தார். එයාගේ පාපය නිසා හායි ආයි වෙන්නම ගැහුවා. அவருடைய பாவத்தினாலே ஹாய் அவர்களுக்கு இல்லாம போ அவங்க ඊට පස්සේ දෙවියන් වහන්සේ දෙන්න ඕනේ දඬුවම විනිශ්චය දෙනවා. ඊට පස්සේ වුන් පසුතැවිලි වෙනවා. හදාගෙන ඊට පස්සේ යනවා. ඊට පස්සේ
ජය ගන්නවා. அவர்கள் ஆண்டவர் தண்டனை கொடுக்கிறார், தங்களுடைய தோல்வி பிழையை சரி செய்து கொள்கிறார்கள், அது பின்பதாக ஆண்டவர் வெற்றி ඔබ கொடுக்கிறார். දන්නවා දිගින් දිගටම ඊශ්‍රායල් සෙනගට තිබුණම් දේවල් වලට මුහුණ දෙන්න. தொடர்ந்து இஸ்ரேல் ஜனங்களுக்கு காரியங்களுக்கு முகம் கொடுக்க இருந்தது. හැබැයි දෙවියන් වහන්සේට උවමනා වෙච්ච දිගින් දිගටම තිබෙන්න ඕන එකම දේ පවිත්‍රව සිටීමයි. ஆனால் தேவனுக்கு தேவையாக இருந்தது தொடர்ச்சியாக இருக்க வேண்டியது பரிசுத்தமாக ඊට இருப்பது. පස්සේ අපි බැලුවා මේ යෝර්දානෙන් එතර වෙලා වුන් කානාන් දේශය අල්ලා ගත්තට පස්සේ අවුරුදු 700 ගාණක් ගියාට පස්සේ ඊශ්‍රායලය විවිධ අවස්ථාවන් වලදී වහල්කමට යනවා. அவர்கள் யோர்தானை அவர்கள் கடந்து அவர்கள் கானான் தேசத்துக்குள்ள போனதாக அது 7 வருடத்துக்குள்ளே அவர்கள் பல முறைகள் அடிமைத்தனத்துக்குள்ளே ඒවගේ போனார்கள். ද්විතීය කතාවේ කියනවා. உபாகம புத்தகத்தில் කතා சொல்லப்படுகிறது. 28 කියන තවද මා විසින් නුඹට අනකරන නුඹේ දෙවි වූ ස්වාමින් වහන්සේගේ සියලු ආඥා රක්ෂා කරන්න බලා ගන්න ලෙස උන්වහන්සේගේ හඬට ඕනෑකමින් කන් දෙන්න හිනම් නුඹේ දෙවි වූ ස්වාමින් වහන්සේ පොළවේ සියලු ජාතීන්ට වඩා නුඹලා උසස් කොට තබනසේක. இன்று நான் உனக்கு விதிக்கிற உன் தேவனாகிய கர்த்தருடைய கற்பனைகளுக்கெல்லாம் நீ செய்ய நீ கவனமாய் இருக்கும்படி அவருடைய சத்தத்துக்கு உண்மையாய் செவி கொடுப்பாயானா உன் தேவனாகிய கர்த்தர் பூமியில் உள்ள சகல ஜாதியெல்லாம் உன்னை மேன்மையாக வைப்பார். දැන් දෙවියන් වහන්සේ කියන මට කීකරු වුණොත් මම නුඹලා උසස් කරන්නට යනවා. ஆண்டவர் சொன்னார், நீ கீழ் படிந்தால் உன்னை உயர்த்தி வைத்திருப்பேன். උන්වහන්සේට සර්ව බලධාරීත්වය තිබෙනවා අපිව පවිත්‍ර නොවුනත් උසස් කරන්න. ஆண்டவருக்கு சர்வ வல்லமைத்துவம் இருக்கிறது, நாங்கள் பரிசுத்தம் இல்லாவிட்டாலும் எங்களை உயர்த்தி හැබැයි வைக்க. උන්වහන්සේ හැම වෙලේම කොන්දේසියක් දෙනවා උන්වහන්සේගේ බලය ප්‍රකාශ කරන්න කලින්. ஆண்டவர் நிபந்தனை வைக்கிறார், எப்பொழுதும் அவருடைய வல்லமை காண்பிக்க முன்பதாக. ඒ නිසා උන්වහන්සේගේ බලයක් දකින්න නම් උන්වහන්සේගේ කොන්දේසියට අපි යටත් වෙන්නට அவருடைய අවශ්‍යයි. வல்லமை கை கொள்ள வேண்டுமே ஆனால் அவருடைய நிபந்தனைகளுக்கு நாங்கள் கீழ்ப்படிய අපිට வேண்டும். තව එක බයිබල් පදයක් බලමු. යොහන් 15:7 අපි බැලුවා මේක කලිනුත් බලලා තියෙනවා. පාස්ටර් ඒෂානුත් කතා කරා. பாஸ்டர் ஏஷான் இதை குறித்து பேசினார். නුඹලා මා තුලෙහි පවතින්නෝ නම් මාගේ වචනය නුඹලා තුලෙහි පවතී නම් නුඹලා කැමති දෙයක් ඉල්ලාපල්ලා එවිට නුඹලාට ලැබේ. நீங்கள் என்னிலும் என் வார்த்தைகள் உங்களிலும் நிலைத்திருந்தால் நீங்கள் கேட்டுக்கொள்ளுகிறது எதுவோ அது உங்களுக்கு செய்யப்படும் என்றார். අපි කැමති දෙයක් ඉල්ලුවොත් දෙවියන් වහන්සේට දෙන්න බලය තිබෙනවා. நாங்கள் விரும்பினதை கேட்க அவருக்கு வல்லமையை கொடுக்க හැබැයි அவருக்கு வல்லமை. උන්වහන්සේ කියනවා නුඹේ ඔයා මා තුල හිටියා නම් මගේ වචනය නුඹලා තුල තිබුණොත් කැමති දෙයක් ඉල්ලන්න. நீ எனக்குள்ளும் என் வார்த்தை உனக்குள்ள இருந்தா நீ வேண்டியதை கேட்டுக்கொள், அது உனக்கு ඒ உண்டாகும். දන්නවද අපිට ඕන දේ ඉල්ලන්න බෑ. எங்களுக்கு நினைத்த நேரத்த காரியத்தை கேட்க முடியாது. උන්වහන්සේගේ කොන්දේසිය තුලට අපි ආවේ නැත්නම් அவருடைய நிபந்தனைக்குள்ளே நாங்கள் வராவிட்டால் අපිට හානි කරන දේත් අපි ඉල්ලන්න යනවා. நாங்கள் தவறானதை நாங்கள் கேட்க போகிறோம். අපි වැරදි දේත් ඉල්ලන්න යනවා. தவறானதை நாங்கள் கேட்போம். අපිට කැප නැති දේත් ඉල්ලන්න යනවා. எங்களுக்கு ஒத்து வராத காரியத்தை நாங்கள் හැබැයි கேட்போம். දෙවියන් වහන්සේගේ වචනය අප තුල තිබෙනවා නම් ஆனா வார்த்தை நமக்குள்ள இருந்தால் ඉල්ලන්න කලින් දන්නවා මේක ඉල්ලන්න පුළුවන්ද බැරිද කියලා. நாங்கள் கேட்க முன்பதாக அறிந்திருக்கிறோம், இதை கேட்கலாமா கேட்க ඒ கூடாதா. නිසා යේසුස් වහන්සේ කියන වචනය නුඹලා තුල පවතිනවා නම් කැමති දෙයක් ඉල්ලන්න මම ඒක කරන්න යනවා. ஆகையால் தான் இயேசு கிறிஸ்து சொன்னார், வார்த்தை உனக்குள்ள இருந்தா வேண்டியதை நீ கேளு, நான் உனக்கு கொடுப்பேன். පළවෙනි කයන්න කොන්දේසිය. முதலாவது காரணம் அது நிபந்தனை. එහෙමත් නැත්නම් කැපවීම කියලාත් ගන්න පුළුවන් එතන. அர்ப்பணிப்பு என்றும் நாங்கள் எடுக்கலாம். වෙන්වීම. வேறு பிரித்து வாழ்வது. දෙවියන් වහන්සේ කියන දේට ඔබ වෙන් වුණොත් දෙවියන් වහන්සේගේ හස්තය ඔබ අත්දකින්නට යනවා. நீங்கள் தேவன் சொல்லுகிற காரியத்துக்கு உங்களை அர்ப்பணித்தால் ஆண்டவருடைய கிரியை காண முடியும். දෙවනි කයන්න තමයි කාලය. இரண்டாவது தான் அது காலம். කාලය තුල තමයි උන්වහන්සේගේ බලය ක්‍රියාත්මක කරන්නට යන්නේ. அந்த வரையறுக்கப்பட்ட காலத்திலே தான் ஆண்டவர் செயல்படுவார். ඔබේ කාලය නෙමෙයි දෙවියන් වහන්සේගේ කාලය උන්වහන්සේගේ වැඩේ කරන්නේ. உங்களுடைய காலம் அல்ல, தேவனுடைய காலம். ඔබට ඕන වෙලාවට නෙමෙයි දෙවියන් වහන්සේ හරි වෙලාවට ඔබේ ජීවිතේ බලය ප්‍රකාශ කරන්නට යනවා. உங்களுக்கு தேவையான நேரத்திலே அல்ல, அவருக்கு விரும்பின அவர் விரும்பின நேரத்திலே. දේව වචනේ කයිරොස් කියන වචනය තිබෙනවා. வேதத்திலே கைரோஸ் என்கிற කයිරොස් வார்த்தை කියන්නේ இருக்கு. දෙවියන් වහන්සේගේ කාලය තුල. கைரோஸ் என்பது தேவனுடைய காலம். උන්වහන්සේගේ නියමිත කාලය තුලට අපි ඇතුල් වුණාම උන්වහන්සේගේ බලවත් හස්තය අපි අත්දකින්නට යනවා. அவருக்கு ஏற்ற காலத்துக்குள்ளே நாங்கள் உட்பிரவேசித்தால் அவர் செயல்பட බලන්න ஆரம்பிப்பார். යේසුස් වහන්සේගේ ජීවිතය ගැන බැලුවොත් යේසු මෙන්න මේක බලන්න යොහන් 2:4 யோவான் 2:4 நாங்கள் பார்த்தால் යේසුස් අපි පාසේෂන් දේශනා කරත් දන්නේ වතුර වයින් කිරීම ගැන. பாஸ்டர் ஏஷான் அவர்கள் பிரசங்கித்தாரோ தெரியல, தண்ணீரை திராட்சரசமாக ගිය සති மாற்றுவது ඉංග්‍රීසි දේව මෙහෙදී දේශනා කළා. கடந்த கிழமை ஆங்கில මරියා ඇවිල්ලා යේසුස් වහන්සේට කියනවා වයින් ඉවරයි මොන හරි කරන්න මගුල් ගෙදර. மரியா வந்து இயேசுவிடத்துல சொல்லுகிறார், திராட்சரசம் முடிந்தது, ஏதாவது செய்யுங்க. ඊට පස්සේ යේසුස් වහන්සේ කියන පළවෙනි දේ තමයි ස්ත්‍රිය නුඹෙන් මට කම මොකද මාගේ වෙලාව තවම පැමිණුනේ නැතයි ඈට කීසේ. அதற்கு இயேசு, ஸ்ரீயே எனக்கு உனக்கு என்ன, என் வேலை இன்னும் வரவில்லை என்றார். මරියා දැනගෙන හිටියා යේසුස් වහන්සේට ඕන දෙයක් කරන්න පුළුවන් කියලා. மரியா அறிந்திருந்தா இயேசு கிறிஸ்துவுக்கு வேண்டியதை செய்ய
முடியும். අපි දන්නවා මේ කතාවේදී යේසුස් වහන්සේ අන්තිමට මව කියන දේ කරනවා. எங்களுக்கு தெரியும் கடைசியாக இயேசு கிறிஸ்து தாய் சொன்னதை அவர் செய்கிறார். හැබැයි යේසුස් වහන්සේ දෙයක් උගන්වනවා මගේ කාලය ආවහම තමයි මම සමහරක් දේවල් කරන්නට ஆனா இயேசு යන්නේ. கிறிஸ்து கற்றுக் கொடுக்கிறார் என்னுடைய நேரம் வந்தவுடன் தான் நான் ஒரு சில காரியங்களை ඒ செய்வேன். වගේම ගලාති 4:4 கலாத்தியர் 4:4 නමුත් කාලය සම්පූර්ණ වූ කල දෙවියන් වහන්සේ ස්ත්‍රියකුගෙන් උපන්නා වූද ව්‍යවස්ථාව යටතේ උපන්නා වූද තමන් පුත්‍රයාණන් වහන්සේ එවූසේක. காலம் நிறைவேறின பொழுது ஸ்ரீனிடத்தில் பிறந்தவரும் நியாயப்பிரமாணத்திற்கு கீழாவனுமாகிய தம்முடைய குமாரனை தேவன் அனுப்பினார். කාලය සම්පූර්ණ වුණාට පස්සේ තමයි යේසුස් වහන්සේත් ආවේ. காலம் நிறைவேறினதுக்கு பின்பதாக தான் இயேசு கிறிஸ்து வந்தார். මෝසෙස්ට වෙනුවට යේසුස් වහන්සේට එන්න තිබ්බා. மோசேக்கு பதிலாக இயேசு கிறிஸ்துவுக்கு வர இருந்தது. ආබ්‍රහම් වෙනුවට යේසුස් වහන්සේට එන්න තිබ්බා. ஆபிரகாமுக்கு பதிலாக இயேசு கிறிஸ்துவுக்கு வர இருந்தது. නෝවා වෙනුවට යේසුස් වහන්සේට එන්න තිබුණා. நோவாக்கு பதிலாக இயேசு கிறிஸ்துவுக்கு வர இருந்தது. හැම අනාගත වක්තෘ කෙනෙක් වෙනුවට යේසුස් වහන්සේට එන්න තිබ්බා. எல்லா தீர்க்கதரிசிகளுக்கும் பதிலாக இயேசு கிறிஸ்துவுக்கு வரம் இருந்தது. හැබැයි දෙවියන් වහන්සේ දැනගෙන හිටියා උන්වහන්සේට කන්‍යාවත් තුලින් දරුවෙක් දෙන්න බලය තිබුණට හරි වෙලාව එනකම් මම ඉන්න ඕනේ ගැලවුම් කාර්යාව පවා දෙන්න පිණිස. ஆண்டவருக்கு கன்னிகை மூலமாக எப்பொழுதும் ஒரு குழந்தை கொடுத்திருக்கலாம், ஆனால் சரியான நேரம் வரும் வரை தேவன் காத்திருந்தார். කී දෙනෙකුට මං කියන එක තේරෙනවද? நான் சொல்வது எத்தனை பேருக்கு ඔබ விளங்குகிறது? තේරුම් ගන්න ඔබ දෙවියන් වහන්සේගේ කාලයට කීකරු වුණොත් ඒ කාලයේදී ඒ දේ ඔබ ලබා ගන්න යනවා අත්දකින්නට. தேவனுடைய காலத்துக்கு நீங்கள் கீழ்ப்படிந்தா அந்தந்த காலத்திலே அது நடக்க போகிறது. මේ කාලය කියන එක ඉතාමත්ම වැදගත් දෙයක්. இந்த காலம் என்பது மிகவும் முக்கியமான මම හැම காரியம். වෙලේම හිතන දෙයක් තමයි අපි ඉපදුණු අවුරුද්ද පවා පර්ෆෙක්ට්ම ඉයර් එකේ පර්ෆෙක්ට්ම අවුරුද්ද අපි ඉපදිලා තියෙනවා. நாங்கள் பிறந்த வருடம் கூட சரியான வருடத்திலே நாங்கள் பிறந்திருக்கிறோம். සමහරක් අය දරුවෝ ගැන යාඥා කරනකොට මට පෙළඹ වුණොත් මම මේ දේ කියනවා. சில பேர் குழந்தைகளுக்காக அவர்கள் செபிக்கிற பொழுது எனக்கு ஆண்டவர் வழி நடத்தினால் நான் இதை சொல்லுவேன். දෙවියන් වහන්සේ තමයි දන්නේ ඔයාලගෙන් එන ළමයා මොන අවුරුද්දේද ඉපදෙන්න ඕනේ කියලා. ஆண்டவருக்கு தான் தெரியும் உங்கள் மூலமாக வருகிற பிள்ளை எந்த வருடத்திலே பிறக்க வேண்டும். මොකද උන්වහන්සේ දන්නවා ඒ දරුවා මොන වයසේදීද කොතනදීද ඉන්න ඕනේ කියලා. ஆண்டவர் அறிந்திருக்கிறார் அந்த பிள்ளை அந்த வருடத்தை எந்த வயதிலே எங்க இருக்க வேண்டும். ආමෙන් කී දෙනෙකුට මේක තේරෙනවද? நான் சொல்றது எத்தனை பேருக்கு விளங்குது? 1987 ඉපදුන නිසා අද අවුරුදු 38ක් වෙලා චුට්ටක් පරිණත වෙලා ඔබ ඉස්සරහා දේශනා කරනවා. 1987 நான் பிறந்திருந்தாலும் கொஞ்சம் நான் முதுமை அடைந்து நான் இப்பொழுது கொஞ்சம் இருக்கிறேன். මම 2000 ඉපදුනා නම් நான் 2000ல நான் பிறந்திருந்தா තාම නෝටි. இன்னும் நோட்டியா இருந்திருப்பேன். තාම මට දෙවියන් වහන්සේ මාව හදාද ඉන්නේ. இன்னும் ஆண்டவர் சரி செய்து கொண்டிருப்பார். ඒ කාලයට දෙවියන් වහන්සේ ඒ අයව හරි කාලයට ඔබේ ජීවිතය දෙවියන් වහන්සේ නියම කරලා තිබෙනවා. அந்தந்த வயதிலே அந்தந்த காலத்திலே அவர்களை ஆண்டவர் நியமித்திருக்கிறார். හොඳම උදාහරණයක් බලමු එස්තරගේ ජීවිතය. எஸ்தருடைய வாழ்க்கையிலே දැන් එස්තර් මොන කාලෙද ඉපදෙන්න ඕන කියලා දෙවියන් වහන්සේ දැනගෙන හිටියා. எஸ்தர் எந்த காலத்திலே பிறக்க வேண்டும் என்று ஆண்டவர் அறிந்திருந்தார். එස්තර් මොන කාලේ ඉපදිලා මොන වයස වෙද්දිද දෙවියන් වහන්සේට ආව පාවිච්චි කරන්න පුළුවන්ද කියලා දෙවියන් වහන්සේ විතරයි දැනගෙන හිටියේ. ஆண்டவர் வந்து எஸ்தர் எந்த காலத்திலே பிறந்து எப்படி பாவிக்க வேண்டும் என்று ஆண்டவர் அறிந்திருந்தார். දැන් ඔබ දන්නවා ඔවුන් මේ වහල්කමට ගියාට පස්සේ அவர்கள் அடிமைத்தனத்துக்கு பின்பதாக එක ඒ රාජ්‍යය තුල அந்த ராஜ்யத்திலே යුදෙව්වන්ව විනාශ කරන්න ප්ලෑන් එකක් ආවා. யூதர்களை அழிக்க அவர்கள் திட்டமிட்டிருந்தார்கள். ඊට පස්සේ ඒකත් එක්කම ඒ රජතුමා මේ භාර්යාවක්ව හොයනවා. හොඳ ලස්සන කන්‍යාවක්ව හොයනවා. அந்த ராஜா ஒரு நல்ல ஒரு மனைவியை நல்ல ஒரு கன்னிகை அவர் தேடினார். විසවක්ව හොයනවා. ஒரு ராணியை ඊට தேடினார். පස්සේ පැජන්ට් එකක් තිබෙනවා. නැත්තම් මොනවද කියන්නේ මේ තරංගයක් තියෙනවා ලස්සනම ගැහණු කෙනා තෝරන. அவர்கள் ஒரு போட்டியை வைக்கிறார்கள் அழகான பெண்ணை தெரிந்து கொள்ள. රජතුමා ගිහිල්ලා ඒ ගෑනු අය අතරින් ලස්සනම කෙනා තෝරගන්නවා බිසවවන පිණිස. ராஜா போய் அந்த பெண்களிலே அழகானவளை தெரிந்து கொள்ளுகிறார். රැජින වෙන පිණිස. அவளுக்கு ராணியாக දැන් மாறும்படியாக. ඒ අතර එස්තරුත් ඉන්නවා තරංගකාරියක් හැටියට. ஆனா எஸ்தரும் அது நடுவிலே போட்டியாளராக இருக்கிறார். හැබැයි එස්තර් යුදෙව්වෙක්. ஆனா எஸ்தர் யூதாவை දැන් சேர்ந்தவர். රජතුමා යටතේ කණ්ඩායම ප්ලෑන් කරනවා යුදෙව්වන්ව මරලා විනාශ කරලා දාන්න. ராஜாவுக்கு கீழே ஒரு குழு அவர்கள் திட்டமிடுகிறார்கள் யூதர்களை கொலை செய்ய. ඒ ප්ලෑන් එක යන අතර තමයි යුදෙව්වෙක් වන එස්තරුත් රජතුමාගේ භාර්යාව වීමේ තරඟයට හිටගන්නේ. இந்த திட்டம் நடக்கிற பொழுதுதான் யூதர் பெண்ணான எஸ்தரும் அந்த போட்டியிலே கலந்து கொள்கிறார். දැන් මේ එස්තර් ගැන බලන්න එස්තර් 2:7.
எஸ்தர் 2ஆம் அதிகாரம் 7ஆம் வார்த்தையில இப்படி சொல்லுகிறது. ඔහු තමාගේ බාප්පාගේ දුව වූ හදස්සා එනම් එස්තර් ඇති කරගත්තා. දැන් මොර්දෙකායි කියන කෙනා එස්තර්ව හදා ගන්නවා. மொர்தெகாய் என்கிறவர் எஸ்தரை அவர் வளர்த்தெடுக்கிறார். එස්තර්ගේ අම්මයි තාත්තයි නැති වෙනවා. எஸ்தருடைய தாயும் தகப்பனும் இறந்து ඊට போகிறார்கள். පස්සේ එස්තර් එයාගේ අංකල් එස්තර්ව හදා ගන්නවා දරුවෙක් ලෙස. அந்த அங்கிள் எஸ்தரை அவர் வளர்த்தெடுக்கிறார். මක් නිසාද ඇගේ පියත් මවුත් ජීවත්ව සිටියේ නැත. ඒ ඈ වනාහි ශෝභන වූ රූප සම්පන්න තැනැත්තියක් වූවාය. ඇගේ මව්පියන් නැසුණු කල මොර්දෙකායි ඈ තමාට දුවෙක් කොට පිළිගත්තේය. அவளுக்கு தாயும் தகப்பனும் இல்லை. அந்த பெண் ரூபவதியும் சௌந்தரியம் உள்ளவருமாய் அவர் இருந்தா. அவள் தகப்பனும் அவன் தாயும் மரணமடைந்த போது மொர்தெகாய் அவளை தன் குமாரத்தியாக எடுத்துக்கொண்டான். දැන් මෙතන රජතුමා තෝරන කාලේ එස්තර් இந்த ராஜா எஸ்தரை தெரிந்து கொள்கிற காலத்திலே ඒ වචනේ කියනවා ශෝභන වූ රූප සම්පන්න වූ ස්ත්‍රියක්ව සිටියා. அவர் ரூபவதியாக அவர் அழகாக அவள் இருந்தார். ඒ කියන්නේ මම හිතනවා හොඳම තරුණ වයසේ ඉන්නට ඇති. அவள் ஒரு நல்ல ஒரு அழகான ஒரு வயதில இருந்திருக்கலாம். வாலிப வயதில තරුණ වයසේ හිටියා. அவர் வாலிப வயதில இருந்திருக்கலாம். එයා ඒ කියන්නේ රජතුමා තරඟේ තියෙන දවසේ හරිම වයසේ හිටියා රජතුමාට තෝරන්න පුළුවන් තරම් ලස්සන වෙන්න. அந்த ராஜா அந்த தெரிந்து கொள்கிற நாள் வரை காட்டியும் அந்த வயது வரை காட்டியும் அவ இருந்தார். ඒ කියන්නේ දෙවියන් වහන්සේ එස්තරට ඉපදෙන්න අවුරුද්දක් නියම කරා. මොකද උන්වහන්සේ දැනගෙන හිටියා අහවල් දවසේදී මම එස්තරව තියන්න යනවා රජතුමාගේ බිසව වෙන පිණිස. ஆண்டவர் சரியான வருடத்திலே எஸ்தரை பிறக்க வைத்தார். ஏனென்றால் நான் அவளை சரியான நாளிலே அவளை ராஜாக்கு முன்பதாக வைக்க போகிறேன். එස්තර් ඉපදුණු අවුරුද්දට අවුරුදු 10කට කලින් ඉපදුනා නම් எஸ்தர் அந்த 10 வருடத்துக்கு முன்பதாக பிறந்திருந்தாள். ඔන්න බලන්න මොකද වෙලා තියෙන්නේ. என்ன நடந்திருக்கும்? ඇස් රැලි වැටිලා තියෙන්නට තිබුණා. சில நேரம் கண்கள் இப்படி சுருங்கி இருக்கலாம். ඇඟේ මොනවද කියන්නේ ෂේප් එක නැති වෙන්න තිබුණා. உடம்பு அந்த ஷேப் இல்லாம போயிருக்கலாம். ඒ රජතුමා බලද්දි මේ කවුද මේ වයසක එක්කෙනෙක් ගෙනල්ලා තියෙන්නේ කියලා හිතන්න තිබුණා. ராஜா பார்க்கிற பொழுது வயதான ஒருவரை கொண்டு வந்திருக்காங்க. දෙලින්ම රිජෙක්ට් වෙන්න තිබුණා. சரியாக அவர் எதிர்த்திருக்கார். හැබැයි ඉපදුණු හරි අවුරුද්දේදී හරි වයස වෙද්දී රජතුමා එයාව තෝරගන්න විදියට ඇය වර්ධනය වෙලා සිටියා. ஆனா அவர் பிறந்த நாளிலே ராஜா தெரிந்து கொள்ளுகிற அளவுக்கு அவர் சரியாக வளர்ந்திருந்தார். දැන් බලන්න මොර්දෙකායි කියනවා 4 වෙනි පරිච්ඡේදයේ 14 වෙනි පදේ පාස්ටර් ඇන්ඩ්‍රු දෙමලෙන් කියනවා. එස්තර් 4வது அதிகாரம் 14வது வசனம். எஸ்தர் 4:14 நீ இந்த காலத்தில் மௌனமாக இருந்தால் யூதருக்கு சகாயம் ரட்சிக்கும் வேறிடத்திலிருந்து எழும்பும். அப்பொழுது நீயும் உன் தகப்பன் குடும்பத்தாரும் அழுவீர்கள். நீ இப்படிப்பட்ட காலத்தில் உதவியாக இருக்கும்படிக்கு உனக்கு ராஜமேன்மை கிடைக்க வேண்டும் யாருக்கு தெரியும் என்று சொன்னது. දැන් මොර්දෙකායි අංකල් කියනවා මෙයාට මොර්දෙකායි අංකල් சொல்லுகிறார் මේ ප්‍රස්තාවයේදී නුඹ නිශ්ශබ්දව සිටියොත් වෙන තැනකින් යුදෙවරුන්ට නිදහසත් ගැලවීමත් පැමිණෙනවා ඇත. இந்த நேரத்திலே நீர் மௌனமாக இருந்தா இஸ்ரவேலுக்கு விடுதலை இன்னொரு இருந்து அது வரும். අපි සමාකලට කියනවා ඔයා නැතත් දෙවියන් වහන්සේ වෙන කෙනෙක්ව පාවිච්චි කරයි. சில நேரம் நாங்க சொல்லுவோம் நீ இல்லாவிட்டால் வேற ஒருவரை ஆண்டவர் பாவிப்பார். හවුද නැද්ද? ஆமாவா இல்லையா? දෙවියන් වහන්සේ කරන්න පුළුවන්ද නැද්ද? ஆண்டவர் செய்ய முடியுமா இல்லையா? කරන්න පුළුවන්. ஆண்டவர் செய்ய முடியும். මොර්දෙකායි වැදගත් දෙයක් ඊළඟට කියනවා. அதுக்கு பின்பதாக මොර්දෙකාய் இன்னொரு காரியத்தை சொல்லுகிறார். අපිව කොහමරි ගලවයි. இன்னொருவர் எங்களை மீட்டு கொள்ளலாம். දෙවියන් වහන්සේට බලය තියෙනවා අපිව ගලවන්න. தேவனுக்கு வல்லமை உண்டு மீட்டு கொள்ள. වෙන කෙනෙක් හරි නැගිටි. இன்னொருவர் சரி எழும்பலாம். මොර්දෙකායි කියනවා නමුත් මොර්දෙකාய் சொல்லுகிறார் ஆனாலும் නුඹ සහ නුඹගේ පියාගේ වංශය නැති වෙලා යයි. ஆனா நீயும் உன்னுடைய தகப்பனுடைய வம்சமும் இல்லாமல் போகும். ඒ කියන්නේ ඔයා දැන් මේක කරේ නැත්තම් நீ இப்பொழுது செய்யாவிட்டால் මේ පරම්පරාව නැති වෙන්න යනවා. இந்த பரம்பரை இல்லாமல் போகும். ඊළඟ පරම්පරාවේ කවුරු හරි ඉපදිලා තමයි ඊළඟ පරම්පරාව ගලවන්න වෙන්නේ. இன்னொரு பரம்பரையிலே ஒருவர் பிறந்து அத பின்பதாக தான் அது நடக்கும். කී දෙනෙකුට මං කියන එක තේරෙනවද? நான் சொல்வது எத்தனை பேருக்கு விளங்குகிறது? මම 1987 ඉපදුනේ මම මේ පරම්පරාවට සේවය කරන්න ඕනේ නිසා. 1987 ல பிறந்தது இந்த பரம்பரைக்கு ஊழியம் செய்ய. මම බැරි වෙලාවත් වැරදුනොත් நான் தவறி இருந்தா මම දන්නවා තව ගොඩක් අය ඉන්නවා. இன்னும் अनेक பேர் இருக்காங்க. නමුත් මට කරන්න තිබුණු දේ කරන්න වෙන කෙනෙක් එනකොට ප්‍රමාද වැඩි වෙන්න පුළුවන්. சில நேரம் நான் செய்ய வேண்டியது இன்னொருவர் செய்திருந்தால் அது தாமதமாயிருக்கலாம். ඒ නිසා ඔබ හැමදාම තේරුම් ගන්න ඔබ මේක තේරුම් ගන්න ඔබ ඉපදුනේ හරිම වෙලාවටයි. நீங்கள் புரிந்து கொள்ளுங்க நீங்கள் பிறந்தது சரியான நேரத்திலே. ඔබ ඉන්නේ
හරිම කාලය තුලයි. நீங்கள் சரியான காலத்தில் ඒ இருக்கிறீர்கள். කාලේදී මොර්දෙකයි කියනවා නුඹ රාජ්‍යයට පෙනෙන පැමුණුනා වූ මේ ප්‍රස්තාවෙන් නිසාම නොවේද කියා දන්නේ කවුදයි කියා කියන්ට අන කළසේක. ராஜகாலம் கிடைக்கலாமே யாருக்கு தெரியும் என்று சொல்லிக் கொண்டான். මොර්දෙකයි කියනවා ඔයා අපිව ගලවන පිණිස ද මෙතනට ආවේ කියලා කවුද දන්නේ? அவர் சொல்லுகிறார் நீ எங்களை ரட்சிக்கவா வந்த யாருக்கு தெரியும்? හැබැයි අපි දකිනවා එස්තර් නිසා යුදෙව්වන්ගේ ජීවිතය දෙවියන් වහන්සේ ආරක්ෂා කරනවා. ஆனா எஸ்தர் நிமித்தம் ஆண்டவர் யூதர்களுடைய வாழ்க்கையை ஆண்டவர் එස්තර් කියලා காத்துக்கொண்டார். රජතුමාට කියනවා මම දැන් ඔබගේ බිසව ඔබගේ පැත්තේ අය ඔබගේ යටතේ ඉන්න නායකයෝ මගේ පරම්පරාවේ අය මගේ ජාති අයව මරන්න යනවා කියලා කියනකොට රජතුමාට තරහ ගිහලා උදහස් වෙලා ඒ ප්ලෑන් එක එහෙම් පිටින්ම නවත්තලා මුළු යුදෙව්වන්ටම ආරක්ෂාව දෙනවා. எஸ்தர் ராணியா இருக்கிற பொழுது அவர் சொல்லுகிறார் நான் உங்களுடைய ராணி என்னுடைய வம்சத்தாரை உங்களுடைய ஜனங்கள் அழிக்க போகிறார் என்று சொன்ன பொழுது அவருக்கு கோபம் வந்து அந்த திட்டத்தை ඒ அவர் නිසා நிறுத்தி ඔබේ போடுகிறார். ජීවිතය නාස්ති කරගන්න එපා. உங்களுடைய வாழ்க்கையை அழித்து போக මේ வேண்டாம். කාලේ මේ අවුරුද්ද නාස්ති කරගන්න එපා. இந்த நாட்களை இந்த வருடத்தை நீங்கள் அழித்து போட வேண்டாம். සමහරක් වෙලාවට දෙවියන් වහන්සේ ඔබට සමහරක් අයව මුණ ගැස්සුවේ මොන වගේ අවස්ථාවක් උදෙසාද කියලා ඔබ දන්නේ නැහැ. சில பேரை உங்களுடைய வாழ்க்கையில ஆண்டவர் சந்திக்க வைத்தது எதற்காக என்று உங்களுக்கு ඔබ தெரியாது. අද ඉන්න තැන ඉන්නේ කුමක් උදෙසාද කියලා දෙවියන් වහන්සේ විතරයි දන්නේ. நீங்கள் இருக்கிற இடத்துல ஏன் இருக்கிறீர்கள் என்பது தேவன் மாத்திரமே හැබැයි அறிந்திருக்கிறார். බැරි වෙලාවත් මේ වෙනකොට එස්තර් ගිහිල්ලා හොර සම්බන්ධතාවයක් තියාගෙන හොරෙන් බැඳලා එහෙම වැරදිලාවත් සුද්ධ පවිත්‍රව හිටියේ නැත්නම් ස්වාමින් වහන්සේට පාවිච්චි කරන්න වෙන්නේ නැහැ. அவர் எஸ்தர் போய் தவறான வழியிலே திருமணம் முடித்து தவறான பாவ வாழ்க்கையில இருந்தால் ஆண்டவருக்கு இந்த திட்டத்தில் அவளை பயன்படுத்த දෙවියන් முடியாது. වහන්සේ කාලය තුල උන්වහන්සේගේ බලය ප්‍රකාශ කරන්නට. அவர் காலத்துக்குள்ளே அவருடைய வல்லமை அவர் வெளிப்படுத்துகிறார். තුන්වෙනි කොටස மூன்றாவது காரியம் කොතැනද? எந்த இடத்திலே? පළවෙනි එක කොන්දේසිය එහෙම නැත්නම් කැපවීම. முதலாவது அர்ப்பணிப்பு அப்படி இல்லாவிட்டால் நிபந்தனை. දෙවැනි එක උන්වහන්සේගේ කාලය තුල උන්වහන්සේගේ බලය ප්‍රකාශ වෙනවා. இரண்டாவது அவருடைய காலத்தில் அவருடைய வல்லமை තුන්වෙනි வெளிப்படுகிறது. එක කොතැනද? மூன்றாவது எந்த இடத்திலே? උන්වහන්සේ තැන කියන එක ඉතාමත්ම වැදගත්. அவர் அவருடைய இடத்தை சொல்லுவது மிகவும் முக்கியமானது. තැන ඉතාමත්ම වැදගත්. அந்த இடம் மிகவும் முக்கியமானது. බලන්න යාකෝබ් 4 වෙනි පරිච්ඡේදයේ 13යි 15 දක්වා. යාකෝබ් 4 වෙනි පරිච්ඡේදයේ 13 සිට 15 දක්වා. யாக்கோப் 4ஆம் அதிகாரம் 13 இருந்து 15 வரை. දෙවියන් වහන්සේගේ වචනේ මෙහෙම කියනවා. ஆண்டோட வார்த்தை இப்படி சொல்லுகிறது. මෙන්න අදවත් හෙටවත් අපි අසවල් නුවරට ගොස් එහි අවුරුද්දක් නැවතී සිට වෙළඳාම් කොට ලාභ උපතවා ගනිමුයි කියන්නා වූ තැනැත්තනි අසන්න. දෙමළෙන් බලමු. மேலும் நாங்கள் இன்றைக்கு அல்லது நாளைக்கு இந்த பட்டணத்துக்கு போய் இங்கே ஒரு வருஷம் தங்கி வியாபாரம் செய்து சம்பாத்தியம் பண்ணுவோம் என்கிறார்களே கேளுங்கள். දෙවියන් වහන්සේ කියනවා අපි මොහොම මෙහෙම කරමු. හෙට අපි යමු අහවල් රටට. அவர் சொல்லுகிறார் நான் நாளைக்கு இந்த தேசத்துக்கு போவோம். හෙට අපි යමු අහවල් ප්‍රදේශයට. நாளைக்கு போவோம் அந்த பிரதேசத்துக்கு. අපි ඩුබායි යමු. நாங்க துபாய் போவோம். අපි ගිහිල්ලා එතන අවුරුදු දෙකක් ඉමු. அந்த இடத்துக்கு போய் 2 வருடம் இருப்போம். ගිහිල්ලා හොඳට හම්බ කරලා ආයෙ එමු. நாங்கள் போய் சம்பாதித்து வருவோம். අපි නැත්තම් මෙන්න මේ අතන්ට යමු. நாங்கள் அந்த இடத்துக்கு போவோம். ඊට පස්සේ සමහර කට්ටිය කියනවා අපි කොළඹට යමු. நாங்கள் கொழும்புக்கு போவோம். එක එක තැන්වලට යන්න ප්ලෑන් කරන අය අහන්න කියලා කියනවා. அவர் சொல்லுகிறார் அந்த இடத்துக்கு போவோம் திட்டமிடுகிறவர்கள் கேளுங்கள். මෙතන සැබවින්ම භූමිය ගැන කතා இந்த කරනවා. இடத்திலே பூமியை குறித்து දෙවියන් சொல்லப்படுகிறது. වහන්සේ කියන අන්න ඒ වගේ ප්ලෑන් දාන අය පොඩ්ඩක් අහගන්න. அப்படி திட்டம் போடுகிறவர்கள் கேட்டுக்கொள்ளுங்கள். 14 උන්වහන්සේ කියනවා தமிழால வாசிப்போம். நாளைக்கு நடப்பது உங்களுக்கு தெரியாது. உங்கள் ஜீவன் எப்படிப்பட்டது? கொஞ்ச காலம் தோன்றி பின்பு தோன்றாமல் போகிற புகையை போல் இருக்கிறது. හෙට මොකද්ද වෙන්නේ කියලා ඔබ දන්නෙත් නැහැ. நாளைக்கு நடப்பது என்னன்னு உங்களுக்கு தெரியாது. කාටද හෙට දවස ගැන ප්ලෑන් එකක් තියෙන්නේ? நாளை தினத்தை குறித்து யாருக்கு திட்டம் இருக்கிறது? නෑ කාටවත් නෑ. මට තියෙනවා. எனக்கு இருக்கிறது. හෙට මම උදේ නැගිටලා අපේ දරුවාව ගෙනියන්න තියෙනවා ඉස්කෝලේ. ගොඩක් දේවල් තියෙනවා හෙට කරන්න. எனக்கு நாளை தினத்தை குறித்து ஒரு திட்டம் இருக்கிறது. හෙට ඔබට ප්ලෑන් එකක් නැද්ද? உங்களுக்கு திட்டம் இல்லையா நாளைக்கு? ප්ලෑන් එකක් තියෙනවා. திட்டம் இருக்கிறது. අදහසක් තියෙනවා. දැන් ඔයාලා බයයි මේක අධර්මිෂ්ඨ දෙයක් වේද කියලා බයයි. உங்களுக்கு அநீதியோ எதுவும் நீங்க யோசிக்கிறீங்க. අපිට ප්ලෑන් එකක් තියෙනවා. எங்களுக்கு ஒரு திட்டம் இருக்கிறது. හැබැයි දෙවියන් වහන්සේ කියනවා හෙට මොනවා වේද කියලා ඔයා දන්නේ නැහැ. ஆனா நாளைக்கு என்ன நடக்கும்னு உங்களுக்கு தெரியாது. හෙට මොනවා සිදු වෙයිද කියලා ඔයා දන්නේ නැහැ. என்ன நடக்கும்னு உங்களுக்கு தெரியாது ඒ நாளைக்கு. නිසා බොරුවට ප්ලෑන් දදා නිකන් මම මේක කරනවා ඒක කරනවා කී ඉන්න එපා. நாளைக்கு இதை செய்வேன் அதை செய்வேன் திட்டம் போட்டு கொண்டிருக்க வேண்டாம். ඊට පස්සේ දෙවියන් වහන්සේ කියනවා 15 වෙනි පදයේ 15 இப்படி සමාවෙන් சொல்கிறது. 14 කියනවා නුඹලාගේ ජීවිතය මොකද්ද? உங்களுடைய ஜீவன் எப்படிப்பட்டது? අපේ ජීවිතය හරියට පොඩි වෙලාවක් පෙනිලා ආයෙ නැති වෙලා යන මීදුම වගේ කියලා. அது கொஞ்ச காலம் தோன்றி இல்லாமல் போகிற புகை போன்றது. හෙට සමාගයට නැති වෙන්න පුළුවන්. நாளைக்கு இல்லாமல் போகலாம். ඊට පස්සේ 15 15 ஆதலால் ஆண்டவருக்கு சித்தமானால் நாங்கள் உயிரோடு இருந்தால் இன்னைக்கு செய்வோம் என்று சொல்ல வேண்டும்.
දෙවියන් වහන්සේ කියනවා දෙවි ස්වාමින් වහන්සේගේ කැමැත්තනම් අපි ඒකවත් මේකවත් කරමු කියලා அவர் කියනවා. சொல்ல கர்த்தருக்கு சித்தமானால் அதையோ இதையோ දෙවියන් செய்வோம் என்று වහන්සේගේ சொல்லுவார். කැමැත්තනම් අපි එතනට යමු. ஆண்டவருக்கு சித்தமா இருந்தால் அந்த දෙවියන් இடத்துக்கு වහන්සේගේ போவோம். කැමැත්තනම් විතරක් අපි එතනට යන්න ඕනේ නැත්තම් ඉවරයි. நாங்கள் ஆண்டவருக்கு சித்தமானால் மாத்திரம் அந்த இடத்துக்கு போவோம். இல்லாவிட்டால் முடிந்தது. ක්‍රියා 17:26 මම ආස පදයක් මේක. அப்போஸ்தலர் 17:26 ක්‍රියා 17:26 அப்போஸ்தலர் 17:26 ක්‍රියා 17:26 උන්වහන්සේ පිළියෙල කළ කාලවලද අපි ඉස්සලාම කාලය ගැන කතා කරා. முதலாவது நாங்கள் காலத்தை குறித்து நாங்கள் பேசினோம். මේක කියන උන්වහන්සේ පිළියෙල කළ කාලවලද සියලු මනුෂ්‍ය ජාතීන්ගේ වාසස්ථානවල සීමාවද නියම කොට මුළු පොළොව තලෙහි වාසය කරන පිණිස එක්කෙනෙකුගෙන් ඔවුන් මැවුසේක. மனுஷ ஜாதியான சகல ஜனங்களையும் அவர் ஒரே இரத்தத்தினாலே தோன்ற பண்ணி வீடெங்கும் குடியிருக்க செய்து முன் தீர்மானிக்கப்பட்ட காலத்திலும் அவர்கள் குடியிருப்பின் எல்லைகளையும் குறித்திருக்கிறார். මේක කියනවා දෙවියන් වහන්සේ ஆண்டவர் சொல்லுகிறார் இந்த දෙවියන් இடத்துல. වහන්සේ පිළියෙල කරපු කාලයේ මම කාලය ගැන දැන් කතා කරා. நான் காலத்தை குறித்து பேசினேன். ஆண்டவர் எங்களுக்காக ஆயத்தம் பண்ணின කීදෙනෙක් காலம். විශ්වාස කරනවද ඔබ හරිම කාලේ ඉපදිලා ඉන්නේ කියලා? நீங்கள் எத்தனை பேர் புரிந்திருக்க சரியான காலத்திலே பிறந்திருக்கிறீர்கள். අපේ අම්මට මම දෙවෙනි අපේ අක්කට පස්සේ ඊළඟ අවුරුද්දේ මම හම්බෙන්නේ அவருடைய ඉන්නවා. அக்காக்கு பின்பதாக இவர்தான் வந்தார். අපේ අම්මයි තාත්තයි හිතුවේ මේක වැරදීමක් කියලා. அவருடைய தகப்பனும் தாய் நினைச்சாங்க இது தவறாய் வந்தது. අපේ අම්මයි තාත්තයි මාව නැති කරන්න try කරා. என்னுடைய தகப்பனும் தாயும் என்னை இல்லாமாக்க முயற்சி ඒකෝ செய்தார். මෙයා බරක් වෙයි කියලා. இவர் ஒரு பாரமா இருக்கலாம். බරක් වෙන්න වුණා තමයි. ඒක වෙනම ஒரு කතාවක්. பாரமாக தான் இருந்தேன். නමුත් දෙවියන් වහන්සේට වෙන plan එකක් තිබුණා. ஆண்டவருக்கு ஒரு திட்டம் இருந்தது. අම්මලා try කරාට මාව නැති කරන්න ස්වාමින් වහන්සේ ඒක වැළක්වලා මට ඉපදෙන්න සැලැස්සුවා. ஒரு தாய்க்கு அப்படி திட்டம் இருந்தாலும் ஆண்டவர் அதை தடை பண்ணி ஒரு திட்டத்தை வைத்திருந்தார். ඉපදිලත් විනාඩි ගාණක් යනකම් අඬලා නැහැ. நான் பிறந்தும் பல மணி நேரங்கள் அழுது இருக்கலாம். ඒ මතිට ඉපදිලා තියෙන්නේ ගෙදර. அதனால வீட்டுல தான் பிறந்திருக்கிறேன். අනේ මන්දා. என்ன நடக்குது? ගෙදර ඉපදිලා ඒ මතිට ඩොක්ටර්ස්ලත් නැහැ. ඒවට අඬන්නෙත් නැහැ. හුස්ම ගන්නෙත් නැහැ. ඔක්කොම ළම හිතුවේ මැරිලා කියලා. நான் வீட்டுல தான் பிறந்தேன். அளவும் இல்ல மூச்சு எடுக்க எல்லாம் நினைச்சாங்க நான் மரித்து විනාඩි போயிட்டேன். ගාණක් ගියාට පස්සේ තමයි අඬලා තියෙන්නේ. ஆனா பல வினாடிகள் போன பின்பு தான் அழுது இருக்கிறேன். කොහොම හරි අද හිතගෙන ඉන්නවා. ஆனா இன்றைக்கு நிலைத்திருக்கிறேன். ඒ කාලයේ ඒ තැන උන්වහන්සේ ඊට පස්සේ කියනවා මනුෂ්‍ය ජාතින් වාසය කරන සීමාව උන්වහන්සේ නියම කරා කියලා. மனுஷ ஜாதிகள் சகல ஜனங்களுடைய எல்லைகளை அவர் நியமித்திருக்கிறார். මම අහලා තියෙනවා ස්වාමීනි ඇයි මේ රටේ ඉපදුනේ? ඒ කාලේ අහලා நான் තියෙනවා. அந்த நாட்கள்ல கேட்டிருக்கேன் இந்த நாட்டுல අපි பிறந்தேன். හැමෝටම අර අවුරුදු 3කට කලින් හිතෙන්නේ නැනේ මේ රට මොකද්ද කියලා හිතෙන්නේ. 3 வருடத்துக்கு முன்பதாக இது என்ன நாடுன்னு நாங்கள் හැබැයි நினைத்திருக்கோம். ඔබවයි මමයි හරි මාවයි දෙවියන් වහන්සේ උන්වහන්සේගේ සැලසුම් කරපු ප්‍රකාරයට හරිම තැන උන්වහන්සේ තියලා තියෙනවා. ඔබ. ஆண்டவர் எங்களை திட்டம் வைத்த வண்ணமாக சரியான இடத்துல ஆண்டவர் வைத்திருக்கிறார். දෙවියන් වහන්සේට plan එකක් තියෙනවා. ஆண்டவருக்கு ஒரு திட்டம் உண்டு. ඒ නිසා උන්වහන්සේ කියනවා හරි තැන හරි කාලේ මම මිනිස්යන්ව තියලා තියෙනවා. சரியான நாட்கள்ல சரியான இடத்துல ஜனங்களை ஆண்டவர் ඒ வைத்திருக்கிறார். තැන උන්වහන්සේට සැලැස්මක් තිබෙනවා. அந்த இடத்தை குறித்து ஒரு திட்டம் உண்டு. දැන් බලන්න මම තව උදාහරණයක් දෙන්න කලින් මගේ ජීවිතේ පොඩි කතාවක් කියන්නම්. இந்த உதாரணத்தை கொடுக்க முன்பதாக என்னோட வாழ்க்கை குறித்த ஒரு கதை சொல்லுங்க. මම ඉපදුනේ තිරිකුණාමලේ. நான் திருகுணாமலையிலே நான் பிறந்தேன். හැදුනේ වැඩුනේ නුවර. வளர்ந்தது கண்டியில. ඊට පස්සේ සේවයට එනවා කොළඹ. ஊழியத்துக்கு வந்தேன் கொழும்புக்கு. එතනින් ආය යනවා සේවයට මාතර. அதுல இருந்து மாத்தறைக்கு நான் போனேன் ඊට ஊழியத்துக்கு. පස්සේ එතන අවුරුදු දෙකක් ඉඳලා ආය එනවා කොළඹ. அங்க 2 வருடம் இருந்து மறுபடி கொழும்புக்கு දැන් வந்தேன். කොළඹ ඉඳන් லங்කාවේ හැම තැනටම යනවා. இந்த கொழும்புல இருந்து இலங்கை தேசத்துல எல்லா இடத்துக்கும் போகிறேன். දෙවියන් වහන්සේට සැලැස්මක් තියෙනවා. ஆண்டவருக்கு திட்டம் உண்டு. බයිබල් කොලෙජ් එකේ ඉද්දී நான் பைபிள் வித்தியாலயத்தில் இருக்கிற பொழுது 2009 අපි ගියා මේ හෝලි ස්පිරිට් රැලි එකකට කතරගම බස් එකේ the time we were going. கத்தரகமைக்கு நாங்கள் பரிசுத்த ஆவியின் ஒரு கூட்டத்துக்கு நாங்கள் போய் கொண்டிருந்தோம். අපි කොලෙජ් එකේ ස්ටුඩන්ට්ස්ලා බස් එකේ නැගලා ගියා. நாங்கள் காலேஜ்ல ஸ்டூடெண்ட் பஸ்ல ஏறி එතකොට போனோம். හයිවේ තිබුණේ නැති නිසා අපි මට මතකයි සාමාන්‍ය නෑ හයිවේ එකකින් ගිහලා නෑ සාමාන්‍ය පාරේ ගියේ. சாதாரணமான ஒரு ரோட்ல தான் போனோம். ඊට පස්සේ මම නිදි බස් එකේ நான் நல்லா தூங்கி கொண்டிருந்தேன். දැන් ඒ කාලේ මාතර ගැන අපිට තිබුණේ ඉතාමත්ම අමුතුම පින්තූරයක්. අන්ධකාරයි, එතන පීඩාව, දේවදාසයන් සභාවන් වලට ගහලා තියෙනවා, මරලා තියෙනවා, වෙඩි තියලා තියෙනවා. මාතර ඒ දකුණ කියනකොට මට තිබුණේ පුදුම නිකන් පිළිකුල් සහගත හැඟීමක්. மாத்திரை என்று சொல்கிற பொழுது ஊழியம் செய்ய விட மாட்டாங்க, ஊழியர்களை கொலை செய்யறாங்க அப்படின்னு ஒரு இருளான ஒரு மனப்பான்மை அதை குறித்து இருந்தது. මට තාම මතකයි මාතරින් යනකොට කට්ටිය හා මිතින මාතර කොටුව කියලා මට ඇහෙනවා මතකයි. ஏன்னா அந்த மாத்திரையை நாங்க கடந்து போகிற பொழுது எல்லாம் சொல்லுவாங்க இந்த மாத்திரை இருக்குது ඔබ மாத்திரை இருக்குது. දන්නවද මම හිතින් හිතාගත්තා මම මේ නගරය බලන්නවත් නැගිටින්නේ නැහැ කියලා. நான் நினைத்து கொண்டு இதை பார்க்க கூட நான் எழும்ப மாட்டேன். මම ඔළුව ඉස්සුවේම නැහැ. நான் தலையை கூட தூக்கல. ඔළුව ගහගෙන මාතර පහු වෙනකන් ගියා. நான் தலையை கீழே வைத்துக்கொண்டு மாத்திரை கடந்து போகிறேன். එතරම් මට එපා කරපු මගේ ඔළුව
ඔළුවේ තිබුණු නගරයක් තමයි මාතර. நான் பிரியமில்லாத ஒரு இடம் தான் மாத்திர. හැබැයි දෙවියන් වහන්සේ මාව සේවයට මාතරටම ගෙනිච්චා. ஆண்டவர் ஊழியத்துக்கு அங்கேயே அனுப்பினார். අවුරුදු 2ක් හිටියා. 2 வருடம் ஊழியம் செய்தேன். මාතර හැම තැනම ගෙවල් වල දේව මෙහෙයන් කුඩා කණ්ඩායම් දෙන්න තුන් දෙනා සතියේ හැම දවසකම සභාවන් තිබ්බා. நான் 2-3 பேருக்கு போய் அந்த இடத்துல நான் ஊழியங்கள் ඔබ செய்தேன். දන්නවද එතනදී තමයි දෙවියන් වහන්සේ මාව කඩපු තැන. அந்த இடத்துல தான் ஆண்டவர் என்னை உடைத்தார். එතන තමයි දෙවියන් වහන්සේ මාව කඩලා අලුතෙන් හදපු තැන. அந்த இடத்துல தான் என்னை உடைத்து உருவாக்கினார். එතනදී තමයි දෙවියන් වහන්සේ මට දේව රාජ්‍යය ගැන උගන්වන්න පටන් ගත්ත තැන. தேவனுடைய ராஜ்யத்தை கொடுத்து அங்கே தான் எனக்கு கற்றுக் கொடுத்தார். මම ආසාවුනේ නැති වුණාට දෙවියන් වහන්සේ මාව ගෙනිච්චා. එතනින් එළියට එනකොට මම වෙනස් වෙච්ච කෙනෙක් හැටියට නැවත කොළඹට දෙවියන් වහන්සේ මාව நான் விருப்பம் இல்லாவிட்டாலும் மீண்டும் ஆண்டவர் ஒரு மாறிப்பட்டவனாக என்னை கொண்டு ඔබ வந்தார். අකමැති වුණත් දෙවියන් වහන්සේ තැනකට ගෙනියනවා නම් එතන උන්වහන්සේ බලවත් දේ ඔබ අත්දකින්නට යනවා. நாங்கள் விருப்பம் இல்லாவிட்டாலும் அந்த இடத்துக்கு ஆண்டவர் கொண்டு போனா அந்த இடத்துல ஆண்டவர் வல்லமையான காரியங்கள் செய்வார். උදාහරණයකට දේව වචනෙන් ඔබ දන්නවා නයෝමි සහ රූත්ගේ නයෝමිගේ කතාව. நயோமி குறித்து உங்களுக்கு தெரியும். නයෝමි රූතේ குறித்து. ඊශ්‍රායලේ නැත්තම් ඒ කානන් දේශේ නියංගයක් වුණාම කෑම බීම නැතුව මොකද නියංගයක්ද කියන්නේ ඒකට? ඉඩෝර කාලයක සාගතයක කාලයක් වුණා. அந்த நாட்களிலே ஒரு பஞ்சம் வந்தது. ඊට පස්සේ නයෝමි හස්බන්ඩ්ුයි ළමයි දෙන්නයි එක්ක මොනවද කරන්නේ? අපි මයිග්‍රේට් කරමු කියලා යනවා කැනඩා නෙමෙයි හොඳ රටකට යනවා. அவர்கள் நயோமி அவர் கணவரும் அவர்கள் இன்னொரு நாட்டுக்கு அவர்கள் போகிறார்கள். දැන් අපි යනවා වගේ ඔහොම එයා කියනවා අපි හොඳ රටේ ඉන්න හොඳ නෑ. අපි ටක් ගාලා යමු වෙන රටකට කියලා. අපි එතන ගිහලා ලස්සනට අපේ පුතාලා දෙන්නව ෆොරින් දෙන්නෙකුට බන්දලා හොඳ ලස්සන ෆැමිලි ප්ලෑන් එකක් දානවා. அவர்கள் சொல்லுகிறார்கள் அந்த இடத்துக்கு போய் நல்ல ஒரு ஃபாரினர்ஸ்க்கு அவர்களை கல்யாணம் பண்ணி பிள்ளைகள் கொடுத்து நல்லா வாழலாம் என்று හොඳ ප්ලෑන් එකක්. ஒரு நல்ல திட்டம். ගියා. போனாங்க. හස්බන්ඩ් මැරුණා. அது கணவன் மரித்து போனார். පුතාලා දෙන්නත් බැන්දා. அவர்களுடைய 2 பேரும் திருமணம் අන්තිමට முடித்தார். පුතාලා දෙන්නත් මැරුණා. 2 பிள்ளைகளும் மரித்து போனாங்க. අන්තිමට නයෝමි ලේලිලා දෙන්න ඉතර වුණේ. நயோமியோ 2 மருமகள் மாத்திரம் தான் மிஞ்சினார்கள். ඊට පස්සේ ඒ දේශයෙන් හැරෙන්න වෙනවා නයෝමිට. அந்த தேசத்துல இருந்து நயோமிக்கு திரும்ப வர வேண்டியதா ආයා இருந்தது. හිතනවා මේ දේශය මට ශාපයක් වුණා. இந்த தேசம் எனக்கு சாபமானது. ඊට පස්සේ හිතනවා නෑ මම මගේ දේශයට නැවත දෙවියන් වහන්සේගේ භූමියට මම යන්න ඕනේ. அந்த தேசத்துக்கு தேவனுடைய அந்த பூமிக்கு நான் செல்ல வேண்டும். ඊට පස්සේ ආයා යූ ටර්න් එක ගහනවා. அவர் யூட்டன் எடுக்கிறார். පරක්කු වැඩි. ஆனா இப்போ தாமதம் ஆயிற்று. වියදම වැඩි. செலவு கூட. හස්බන්ඩ් වියදම් වෙලා නැති වෙලා. அவருடைய கணவன் மரித்து போய் விட்டார். පුත්තු දෙන්නත් නැති වෙලා. 2 பிள்ளைகளும் மரித்து දැන් යූ போயிட்டாங்க. ටර්න් එක ගහලා ප්‍රමාද වැඩි. இப்போ யூட்டன் அடிச்சு அது காலம் போயிடுச்சு. වැරදි තැන. தவறான இடம். වැරදි කාලයේ. தவறான காலத்திலே දෙවියන් වහන්සේගේ හස්තය නැති තැන හිටියොත් උන්වහන්සේගේ බලය අත්දකින්න වෙන්නේ නැහැ. தேவனுடைய கரம் இல்லாத இடத்துல இருந்தா தேவனுடைய வல்லமை காண முடியாது. දෙවියන් වහන්සේ ਸਰව බලධාරී. அவர் சர்வ வல்லமை හැබැයි ඔබ உள்ளவர். වැරදි තැන හිටියොත් ඒ බලය අත්දකින්න වෙන්නේ. தவறான இடத்துல இருந்து அவருடைய வல்லமை காண ඒ முடியாது. නිසා S2කට පේන තැන් වලට යන්න එපා. நீங்கள் உங்களுக்கு தெரிகிற இடங்களுக்கு போக දෙවියන් வேண்டாம். වහන්සේ මෙතන තිබ්බනම් එතන ඉන්න. தேவன் வைத்தார் ஒரு இடத்துல அந்த இடத்துல මොකද இருங்க. එතන තමයි ආශිර්වාදය තියෙන්නේ. அங்கேதான் ஆசீர்வாதம் வருகிறது. ආමේන්. ஆமென். ඊට පස්සේ නයෝමි හැරිලා එනකොට ඒ යේලිලා දෙන්නට කියනවා ඔයාලා යන්න ඔයාලගේ ගෙවල් වලට යන්න කියලා அந்த කියනවා. நயோமி திரும்ப வருகிற பொழுது அவருடைய மருமகள் சொல்கிறார் நீங்கள் திரும்பி உங்களுடைய வீட்டுக்கு போங்க. එක ලේලි කෙනෙක් රූත් විතරක් කියනවා ඔබ යන තැනට මම එන්නම් ඔබේ මිනිස්සු මගේ මිනිස්සු කරගන්නම්. ரூத் மாத்திரம் சொல்லுகிறார் நீங்க போற இடத்துக்கு நான் வருகிறேன் உங்களுடைய ஜனம் என்னுடைய ஜனம். ඔබගේ තැන මගේ තැන වෙනවා. உங்களுடைய இடம் என்னுடைய இடம். දැන් එයා යනවා මේ අන්‍ය ජාතික රූත්. அந்நிய ஜாதியான ஒரு ரூத் නයෝමිත් එක්ක යනවා දෙවියන් වහන්සේගේ භූමියට. நயோமியோடு கூட தேவனுடைய பூமிக்கு போகிறார். ඊශ්‍රායලයට යනවා. இஸ்ரவேலுக்கு போகிறார். ඊට පස්සේ එතනට ගිහිල්ලා අපි දන්නවා කතාව රූත් එතනදී බෝවාස් කියලා කෙනෙක්ව විවාහ වෙනවා. அந்த இடத்துக்கு போய் ரூத் போவாஸ் என்பவரை திருமணம் முடிக்கிறார். බෝවාස් කියලා කෙනෙක්ව විවාහ වෙලා போவாஸ் என்பவரை திருமணம் ඔබ முடித்து දන්නවද මේ අන්‍ය ජාති වූ ස්ත්‍රිය இந்த அந்நிய ஜாதியான ஸ்திரீ මතේ පොතේ පළවෙනි පරිච්ඡේදය ඔබ පස්සේ කියෙව්වොත් மத்தேயு புத்தகத்திலே முதலாம் அதிகாரத்தை நீங்க வாசித்தா යේසුස් වහන්සේගේ පෙළපතේ ආච්චි කෙනෙක් බවට පත් වෙනවා. இயேசுவின் வம்சத்திலே ஒரு பாட்டியாக அவர் மாறுகிறார். යේසුස් වහන්සේගේ පෙළපත එන්න ප්‍රධාන කෙනෙක් බවට පත් වෙනවා. இயேசு கிறிஸ்துவின் வம்சம் வர முக்கியமான நபராக மாறுகிறார். දාවිද්ගේ පෙළපතේ දාවිද්ගේ ආච්චි කෙනෙක් බවට පත් වෙනවා. தாவீதின் பாட்டியாக அவர் மாறுகிறார். ඔබ දන්නවා අන්‍ය ජාතික මිනිසයාත් හරි තැනට ගියොත් ස්වාමින් වහන්සේගේ ආශිර්වාදයක් දකින්නට යනවා. அந்நிய ஜாதி மனிதன் கூட ஆண்டவருடைய சரியான இடத்துக்கு போனா அவர் ඒ ஆசீர்வதிக்கப்படுவார். නිසා ඔබේ ජීවිතේ තීරණ ගද්දි ප්‍රවේශම් වෙන්න. உங்களுடைய வாழ்க்கையில தீர்மானம் எடுக்கிற பொழுது கவனமாயிருங்க. ඔබේ යන තැන ඔබ ඉන්න තැන ගැන ප්‍රවේශම් වෙන්න. நீங்கள் போகிற இடம் இருக்கிற இடத்தை குறித்து கவனமாயிருங்க. ඒත් එක්කම හතරවෙනි කාර්යය තමයි කා සමගද.
யாரோடு கூட කා நான்காவது සමගද காரியம் සිටින්නේ? யாரோடு கூட ඔබ இருக்கிறீர்கள் ඔබේ සමාගම කවුද? உங்களுடைய குழு யார் දැන් මෙතනදී අපි දකිනවා රූත් බෝවාස්ව බඳිනවා. ரூத் போவாசை திருமணம் එතනදී முடிக்கிறார் ආශිර්වාදය එනවා. அந்த இடத்துல ஆசீர்வாதம் උත්පත්ති පොතේ කියනවා දෙවනි පරිච්ඡේදයේ 18 කියනවා ස්වාමීන් වහන්සේ මිනිසයා තනිව සිටීම හොඳ නැත. තමා ඔහුට සුදුසු සහකාරියක් සාදා දුන්නා කියලා. ஆதியாகமம் 2:18 சொல்லுகிறது தேவனாகிய கர்த்தர் மனுஷனை தனிமையா இருப்பது நல்லதல்ல என்று ஏற்ற துணையை அவனுக்கு உண்டாக்கி கொடுத்தார். පළවෙනි මම නිකන් කතා කරන විවාහය ඉතාමත්ම වැදගත්. திருமணம் மிகவும் ඔබ முக்கியமானது. කා සමගද විවාහ වෙන්නේ? யாரை திருமணம் ඔබ முடிக்கிறீர்கள் කාත් එක්කද ඉන්නේ කියන එක මත දෙවියන් වහන්සේගේ හස්තය අත්දකින්නට යනවා. யாரோடு கூட இருக்கிறீர்கள் என்பதை குறித்து ஆண்டவருடைய கரம் வெளிப்பட ඔබට ඕන போகிறது. කෙනෙක්ව බඳින්න පුළුවන්. உங்களுக்கு வேண்டியவரை திருமணம் හැබැයි முடிக்கலாம். උන්වහන්සේගේ හස්තය අත්දකින්න අමාරුයි. தேவனுடைய கரத்தை காண ඒ முடியாது. නිසා ජීවිතේ දැනගන්න විවාහය පමණක් නෙමෙයි. ඔබ කා සමගද ගනුදෙනු කරන්නේ? திருமணம் மாத்திரமல்ல யாரோடு நீங்கள் ඔබේ செயல்படுகிறீர்கள் මිත්‍රයන් කවුද? உங்களுடைய நண்பர்கள் யார் ඔබගේ සමාගම කවුද? உங்களுடைய குழு யார் කාත් එක්කද ඔබ ගනුදෙනු කරන්නේ? யாரோடு நீங்கள் கணக்கு මේ செய்கிறீர்கள் සියල්ල ඉතාමත්ම වැදගත්. இது எல்லாமே முக்கியமானது. දැන් බලන්න 1 කොරින්ති 16 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි පදය. 1 கொரிந்தியர் 16 அதிகாரம் මා 7 வசனம். මා දැන් යන ගමනේදී නුඹලා දකින්ට නොකැමැත්තෙමි කියලා පාවුල් කියනවා. இப்பொழுது வழி பிரயாணத்திலே உங்களுக்கு கண்டு கொள்ள மாட்டேன். கர்த்தர் உத்தரவு கொடுத்தால் உங்களிடத்தில் வந்து சில காலம் தங்கி இருக்கலாம் என்று நம்புகிறேன். දැන් පාවුල්තුමා කියනවා මක් නිසාද දෙවියන් වහන්සේ ස්වාමින් වහන්සේ අවසර දුන්නොත් විතරක් මම ඇවිල්ලා නුඹලත් එක්ක ඉන්නම්. ஆண்டவர் சொல்லுகிறார், ஆண்டவர் எனக்கு உத்தரவு கொடுத்தா நான் உங்களிடத்துக்கு வருகிறேன். ඒ කිසි වැරද්දක් නැහැ එයාලත් එක්ක ඉන්න එක. அவரோடு இருப்பதை குறித்து எந்த தவறும் දේව இல்லை. දරුවම තමයි. அவர் தேவனுடைய හැබැයි பிள்ளை. එයා කියනවා මම දැන් එන්න කැමති නැහැ ඔයාලත් එක්ක ඉන්න. ஆனா இப்பொழுது இருக்க நான் வரவில்லை. හරි වෙලාව දෙවියන් වහන්සේ අවසර දුන්නොත් මම ඇවිල්ලා ඔයාලත් එක්ක ඉන්නම්. தேவனிடம் கொடுத்தா நான் வந்து உங்களிடத்தில் இருக்கிறேன். ඊට පස්සේ ක්‍රියා 18 21 බලන්න. அப்போஸ்தலர் 18:21 பாருங்க. දෙවියන් වහන්සේ කැමති සේක් නම් නුඹලා ළඟට නැවත එන්නෙමි කියා එපිසෙන් නැව් නැග්ගේය. தேவனுக்கு சித்தமானால் திரும்பி உங்களிடத்துக்கு வருவேன் என்று சொல்லி அவரிடத்தில் உத்தரவு பெற்றுக்கொண்டு දෙවියන් වහන්සේ කැමති සේක් නම් தேவருக்கு මම சித்தமாயிருந்தால் ඔයාලත් එක්ක යන්නම්. நான் உங்களோடு வருகிறேன். ඔබ බිස්නස් එකක් කරනවා නම් நீங்கள் பிசினஸ் செய்தால் දෙවියන් වහන්සේ කැමති සේක් නම් ඔවුන්ත් එක්ක යන්න පටන් ගන්න. தேவனுக்கு சித்தமானால் அவர்களோடு போங்க. දෙවියන් වහන්සේ කැමති සේක් නම් தேவனுக்கு කීදෙනෙකුට சித்தமாயிருந்தால் මේක තේරෙනවද? நான் சொல்றது இத்தனை பேருக்கு ඔබ விளங்குது. වැරදි අයත් එක්ක හිටියොත් ඔබේ ආශිර්වාදය නැති වෙන්න යනවා. நீங்கள் தவறானவரோடு இருந்தால் உங்களுடைய ஆசீர்வாதம் இல்லாமல் මේක போகும். විවාහය වෙන්න පුළුවන්. திருமணமா இருக்கலாம், මේක සභාව වෙන්න පුළුවන්. சபையா இருக்கலாம், මේක ඔබේ බිස්නස් එක වෙන්න පුළුවන්. உங்களுடைய பிசினஸா இருக்கலாம். ඔබ හුඟක් ආශ්‍රයෙන් ළඟින් ආශ්‍රය කරන මිනිස්යන් මිත්‍රයන් වෙන්නත් පුළුවන්. நீங்கள் அண்மையிலே நீங்கள் பேசுகிற உங்களுடைய நண்பரா இருக்கலாம். දෙවියන් වහන්සේගේ කැමැත්ත නම් දෙවියන් වහන්සේ අවසර දෙනවා නම් தேவனிடம் අත ගහන්න. கொடுத்தால் நீங்கள் அதுக்கு போங்க. නැත්නම් වැරදි අය ඔබට ශාපය ගේන්න පුළුවන්. தவறானவர் உங்களுக்கு சாபத்தை கொண்டு වැරදි வரலாம். අය ඔබට විනාශය ගේන්න පුළුවන්. தவறானவர் அழிவை கொண்டு ඒ வரலாம். නිසා ස්වාමීන් මේ පාවුල්ලා කියන වගේ මම දේව මිනිස්සෙක් මට ඕන තැනකට ගියත් කිසි හානියක් වෙන්නේ නැහැ කියලා යන්න පුළුවන්. ඔළුව හැරිච්ච අතේ. பவுல் வந்து நான் தேவ மனிதன், நான் எந்த இடத்துக்கு போனாலும் சரி வரும்னு அவர் போகல. එහෙම ගියේ නෑ. அப்படி போகல. රෝමෙට යන්න සෑහෙන්න පාවුල් try කරා. ரோம்க்கு போக அவர் முயற்சி හැබැයි செய்தார். දෙවියන් වහන්සේ වළක්වනවා. ஆனா தேவன் தடை பண்ணினார். කීදෙනෙකුට මේක තේරෙනවද? நான் சொல்றது எத்தனை பேருக்கு விளங்குது? ඔබට උන්වහන්සේගේ සර්ව බලධාරීත්වයේ බලය අත්දකින්න ඕනේ නම් උන්වහන්සේ ඔබ කාත් එක්කද ඉන්නේ කියන එක ගැනත් ඔබ ප්‍රවේශම් වෙන්නට. நீங்கள் சர்வ வல்லமையுள்ளவர், அவருடைய வல்லமை காண வேண்டுமே ஆனால் யாரோடு நீங்கள் இருக்கிறீர்கள் என்பதை குறித்து கவனமாயிருங்க. තව විනාඩි 10කින් මම ඉවර කරනවා. இந்த 10 நிமிஷத்துல நான் முடிக்க போகிறேன். පස්වෙනි කාරණය කුමක් උදෙසාද? எதற்காக? ஐந்தாவது காரணம். උන්වහන්සේට පරමාර්ථයක් තිබෙනවා. ஆண்டவருக்கு ஒரு நோக்கம் உண்டு. හිතෝපදේශය සමාව වෙන තව එක බයිබල් කොටසක් මම බලලා කලින් පදේ බලන්න ඕනේ. ලූක් 6 වෙනි පරිච්ඡේදය. லூக்கா 6ஆம் அதிகாரத்துல கடந்த 6 12යි 13යි. 6ஆம் அதிகாரத்துல 12 13. මේක ඇවිල්ලා කා සමගද කියන එක ගැන. இது யாரோடு கூட என்கிற තවද அந்த காரியம். ඒ දවස්වලදී උන්වහන්සේ යාඥා කරන මිනිස කන්දට ගොස් දෙවියන් වහන්සේට යාඥා කරමින් මුළු රාත්‍රියම ගත කළසේක. அ- ඊට පස්සේ මේ බලන්න යේසුස් වහන්සේ කන්දක් උඩට ගිහලා මුළු රෑම යාඥා කරනවා. இயேசு கிறிஸ்து மலையின் மேல் ஏறி அவர் ராமுழுது அவர் ஜெபித்தார். පහන් වූ කල උන්වහන්සේ තමන්ගේ ගෝලයන් කැඳවා ඔවුන්ගෙන් 12 දෙනෙකු තෝරාගෙන ඔවුන්ට ප්‍රේරිතයෝ යයි නම් තැබුසේක.
பொழுது விடிந்த பொழுது அவர் நம்முடைய சீசர்களை வரவழைத்து அவர்களுடைய 12 தெரிந்து கொண்டு அவர்களுக்கு அப்போஸ்தலர் என்று பெயரிட்டார். ගෝලය 12 දෙනා තෝරන්න යේසුස් වහන්සේ මුළු රෑම යාඥා කළා. 12 பேரை தெரிந்து கொள்ள ராமுழுதும் ஜெபித்தார். මම යේසුස් நான் இயேசு, දෙවියන් වහන්සේගේ පුත්‍රයා. நான் தேவனுடைய புத்திரர். මාත් එක්ක කවුද සෙල්ලම් දාන්නේ? யார் என்னோட விளையாட? මට ඕන එක්කෙනෙක් වම්බම් කරන්න පුළුවන්. யாரையும் எதை எனக்கு செய்யலாம். මම නිකන් තෝරගන්න ඇස් දෙක වහලා එන්න කියන්න පුළුවන්. நான் கண்களை மூடி தெரிந்து கொள்ளுகிறேன். යේසුස් වහන්සේ කන්දක් උඩට ගිහලා මුළු රෑම යාඥා කරා. மலை மேல் ஏறி இரவு முழுவதும் ஜெபித்தார். මුළු රෑම යාඥා කරලා 12 දෙනෙක්ම තෝරගන්න. அவர் இரவு முழுவதும் ஜெபித்து 12 பேரை தெரிந்து கொண்டார். දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීම අනුව. தேவனுடைய வழிநடத்தலின்படி. දැන් මේක හොඳට තේරුම් ගන්න. இதை புரிந்து கொள்ளுங்க. යූදස් කෙනෙක් වෙවන්නත් දෙවියන් වහන්සේගේ කැමැත්ත තියෙන්න ඕනේ. யூதஸை அனுப்ப ஆண்டவருக்கு சித்தம் இருக்கணும். යූදස් ඉන්න වුණා ගෝලයන් අතර. சீசர்கள் நடுவுல யூதாஸ்க்கு இருந்தது. යූදස් කෙනෙක් වුණත් ඉන්න දෙවියන් වහන්සේගේ මඟ පෙන්වීම තියෙන්න ඕනේ. யூதாஸ் கூட இருக்கணும்னா அது தேவனுடைய சித்தமா දෙවියන් இருக்கணும். වහන්සේ ඉඩ හරින්න ඕනේ. தேவன் அதுக்கு இடம் கொடுக்கணும். කී දෙනෙකුට මේක තේරෙනවද? நான் சொல்றது எத்தனை பேருக்கு ඒ விளங்குது? නිසා යේසුස් වහන්සේ ගෝලය තෝරනකොටම යාඥා කරලා දෙවියන් වහන්සේගෙන් ඉඳලා ගෝලයන් අතර 12ක් තෝරා ගන්නවා. அவர் ஜெபம் பண்ணி சீசர்களிலே 12 பேரை හොඳට தெரிந்து கொண்டார். බලන්න ගෝලයන් තමන් ගෝලයන් කැඳවා ඔවුන්ගෙන් 12 දෙනෙක් තෝරාගත්තා. அவர் சீசர்களை வரவழைத்து அவர்களிலே 12 பேரை தெரிந்து கொண்டார். 12කට වඩා ගෝලයෝ හිටියා. 12 பேருக்கு மேல இருந்தாங்க හැබැයි சீசர்கள். 12ක්ව වෙන් කරලා එයාලට ප්‍රේරිතයෝ පෙරේතයෝ නෙමෙයි ප්‍රේරිතයෝ කියලා නම් 12 பேரை தெரிந்து கொண்டு அப்போஸ்தலர் என்று பெயரிட்டார். අපි ප්‍රේරිතයෝ වෙමින් ඉන්නේ. රයිට් ප්‍රේරිතයෝ කියලා නම් තැබුවා. அப்போஸ்தலர் என்று பெயரிட்டார். අපි ප්‍රේරිතයෝ නෙමෙයි. රයිට් ඉතින් 12ක් උන්වහන්සේ තෝරාගත්තේ යාඥා කරලා. 12 பேரை ஜெபம் பண்ணி அவர் தெரிந்து ඒ கொண்டார். නිසා කා සමගද ඔබ තෝරාගන්නේ කාත් එක්කද? யாரோடு கூட நாங்க தெரிந்து கொள்ளுகிறோம். යාඥා කරන්න. ஜெபம் பண்ணுங்க. කාත් එක්කද අත්වැල් බැඳගන්න යන්නේ යාඥා කරන්න. யாரோடு கூட கை கோர்த்து கொள்ள போகிறீர்கள்? මොකද ஜெபம் ඔබ பண்ணுங்க. හරි කෙනත් එක්ක හරි මනුෂ්‍යයන් එක්ක හරි කණ්ඩායමේ හරි තැන හරි සභාවේ හිටියොත් උන්වහන්සේගේ බලය උන්වහන්සේ ඔබගේ ජීවිතේ ප්‍රකාශ කරනවා. சரியான நபரோடு சரியான சபையிலே சரியான நேரத்தில் இருந்தால் ஆண்டவருடைய கரத்தை நீங்கள் காண்பீர்கள். ආමේන්. ஆமென். කුමක් උදෙසාද? எதற்காக? හිතෝපදේශය 16:4 நீதிமொழிகள் 16:4 16:4 16:4 ස්වාමින් වහන්සේ ඒ දෙය ඒ අදහසට දුෂ්ටයා පවා විපත්ති දවසට නියම කළසේක. දෙවියන් වහන්සේ ඒ දෙය ඒ අදහසට ஆண்டவர் அந்தந்த காரியத்தை ஆமென். அந்தந்த நோக்கத்திற்காக ඔබේ ඉපදුණු කාලයට අදහසක් තියෙනවා. நீங்கள் பிறந்த காலத்துக்கு ஒரு நோக்கம் ඔබ உண்டு. දැන් ඉන්න තැනට දෙවියන් වහන්සේ කියන තැන ඉන්නවා නම් ඒකට අදහසක් තියෙනවා. நீங்கள் தேவன் சொன்ன இடத்துல இருந்தால் ஒரு நோக்கம் இருக்கிறது. කැමැත්තක් තියෙනවා. விருப்பம் இருக்கிறது. පරමාර්ථයක් තියෙනවා. ஒரு நோக்கம் இருக்கிறது. කුමක් උදෙසාද කියන දෙවියන් වහන්සේට උත්තරයක් තිබෙනවා. எதற்காக என்று ஆண்டவர் ஒரு பதிலை கொடுக்கிறார். කී දෙනෙකුට මේක තේරෙනවද? சொல்றது எத்தனை பேருக்கு හරි விளங்குது? කාලය තුල ඔබ ඉන්නවා නම් ඒකට දෙවියන් වහන්සේගේ කැමැත්තක් තිබෙනවා. පරමාර්ථයක් තියෙනවා. අදහසක් තියෙනවා. சரியான காலத்துல இருந்தால் அதுக்கு ஒரு நோக்கம் அதுக்கு இருக்கிறது. දුෂ්ටයා පවා විපත්ති දවසට නියම කළසේක කියලා කියනවා. ஆண்டவர் தீங்கு நாட்களுக்காக துர்மார்க்கையும் உண்டாக்கினார். ඒ නිසා තමයි යූදස් කෙනෙක්වත් දෙවියන් වහන්සේ තිබ්බේ. ஆகையால் தான் யூதாசையும் வைத்தார். ඒ නිසා උන්වහන්සේට සැලැස්මක් තිබෙනවා. ஆண்டவருக்கு ஒரு திட்டம் இருக்கிறது. ඇයි මම කරන්නේ? ஏன் நான் செய்கிறேன், කුමක් උදෙසාද කියන්න උන්වහන්සේට හේතුවක් තිබෙනවා. எதற்காக செய்கிறேன் என்பதை குறித்து ஒரு நோக்கம் இருக்கிறது. උත්පත්ති 50:20 ஆதியாகமம் 50:20 උත්පත්ති 50:20 ஆதியாகமம் 50:20 උත්පත්ති 50:20 යෝසෙෆ් ගැන කතා කරලා කියනවා. ஆதியாகமம் 50:20 யோசேப்பை குறித்து பேச்சு சொல்லுகிறது. නුඹලා වනාහි මට නපුරු කරන්න අදහස් කළහුය. එහෙත් බොහෝ සෙනගගේ දිවි සහිතව රක්ෂා කරන පිණිස අද තිබෙන ප්‍රකාරයට ඉෂ්ට කිරීමට දෙවියන් වහන්සේ ඒක යහපතට අදහස් කළේය. நீ යෝසෙෆ්ට පොඩි කාලෙම දෙවියන් වහන්සේ දර්ශනයක් පෙන්නනවා. யோசேப்புக்கு சிறிய காலத்திலே ஆண்டவர் தரிசனத்தை கொடுக்கிறார். කියනවා ඔබ ඉහළ තැනක මම තියන්න යනවා. நான் உன்னை உயர்ந்த இடத்துல வைக்க போகிறேன். සහෝදරයන් ඔබට වඳින්න යනවා. சகோதரர்கள் உன்னை வணங்க හැබැයි போகிறார்கள். ජීවිතේ වෙච්ච දේවල් හාස්පතින්ම වෙනස්. ஆனா அவருடைய வாழ்க்கையில நடந்த காரியங்கள் மற்ற பகுதியிலே நடந்தது. ප්‍රතික්ෂේප වෙනවා. அவர் நிராகரிக்கப்பட்டார். ඔහු මැරුණ කියලා බොරුවට කියලා තාත්තට කියනවා. அவர் மரித்தார் என்று போய் அவருடைய தகப்பனுக்கு ඔහුව சொன்னார். වලකට දානවා. ஒரு குழியிலே போட்டார்கள். ඔහුව වහල්කමට විකුණනවා. அடிமைத்தனத்துக்கு ඊට வித்தார்கள். පස්සේ ගෙදර වැඩකාරයෙක් හැටියට වැඩ කරනවා. ஒரு வேலைக்காரனாக வேலை ඊට செய்தார். පස්සේ ගෙදර ඉන්න ඒ මොනවාද හාමුදුරුවගෙන් බලහත්කාරකම් කරන්න ගියා කියලා බොරු චෝදනාවකට හිරේ යනවා. அவருடைய வீட்டிலே அந்த பெண் வந்து தவறான முறையில் நடக்க
வந்தார் என்று அது குற்றச்சாட்டிலே அவர் போகிறார். දෙවියන් වහන්සේ සියල්ල දැක්කා. தேவன் எல்லாவற்றையும் கண்டார். දෙවියන් වහන්සේ සියල්ලට ඉඩ හැරියා. தேவன் எல்லாவற்றுக்கும் இடம் கொடுத்தார். මිනිස්සු නපුර කර හිටියා. மனிதர்கள் தீமைக்கு மேல தீமை செய்து கொண்டே இருந்தார்கள். හැබැයි යෝසෙෆ් කියනවා ஆனா யோசேப்பு சொல்லுகிறார், මොනවද කියන්නේ? அவர் என்னத்தை சொல்லுகிறார்? ඔබ නපුර කරාට දෙවියන් වහන්සේට යහපතක් කරන්න ප්ලෑන් එකක් තිබුණා. நீங்கள் தீமை செய்தா ஒரு நன்மை செய்ய ஆண்டவருக்கு திட்டம் இருந்தது. ஆமென். මිනිස්සු මට හරියට මෙහෙම බෝලෙට පයින් ගහනවා වගේ ගහ යනවා. மனிதர்கள் அந்த ஒரு பந்தை எத்துவது போல எத்திக்கொண்டு පයින් போனார்கள். ගහ යනවා. காலில் எத்திக்கொண்டு හැබැයි போனார்கள். අන්තිමට බෝල යන්නේ ගෝල් එකට කියලා අමතක කරන්න එපා. ஆனா அந்த பந்து அந்த கோலுக்கு போகிறதை மறந்து விட ආමේන්. வேண்டாம். කීදෙනෙකුට මේක තේරෙනවද? எத்தனை பேருக்கு இது ඔබ விளங்குகிறது? උන්වහන්සේගේ කාලය විශ්වාස කළොත්, நீங்கள் தேவனுடைய காலத்தை நம்பினால், උන්වහන්සේගේ ස්ථානය ඔය දේව කැමැත්ත විශ්වාස කළොත්, தேவ சித்தத்தை நம்பினால், දෙවියන් වහන්සේ දීලා තියෙන පරමාර්ථය විශ්වාස කළොත්, தேவன் கொடுத்த நோக்கத்தை நம்பினால், ඔබ දන්නවද මොන දේ වුණත් දෙවියන් වහන්සේක කරන්නට යහපත් සැලැස්මක් අදහසක් තිබෙන ඔබේ ජීවිතේ. ஆண்டவருக்கு செய்ய ஒரு நோக்கம் இருக்கிறது உங்கள் ඒක வாழ்க்கையில். යහපතට උන්වහන්සේ පෙරලනවා. அதை நன்மையாக ஆண்டவர் மாற்றுகிறார். මෝසෙස්ව දෙවියන් වහන්සේ පාවිච්චි කරනකොට மோசே ஆண்டவர் பாவிக்கிற பொழுது කාන්තාරේ අවුරුදු 40ක්, ஆண்டவர் 40 நாட்கள் அந்த வனாந்தரத்திலே, මෝසෙස් අවුරුදු 40ක් කාන්තාරේ. அந்த மோசே 40 வருடங்கள் அவர் பாலைவனத்திலே இருந்தார். මාමගේ බැටළුව බලාගෙන ඉන්නේ. மாமாவுடைய மந்தைகளை பார்த்து கொண்டிருந்தார். බැටළුව එඬේරෙක්. அவர் மேய்ப்பர். එයාගේ බිස්නස් එකක් නෙමෙයි. அவருடைய பிசினஸ் அல்ல, අමාරුම දේ තමයි මාමන්ටිගේ දේ කර ඉන්න එක. அது மாமாவுடைய காரியங்களை பார்த்து கொண்டிருப்பார். ලේසි දෙයක් නෙමෙයි. அது லேசான காரியம் වයිෆ්ගේ அல்ல. තාත්තගෙන් අහක් බැනුම අහ ඉන්න වෙනවා. மனைவியுடைய தகப்பனிடத்திலிருந்து பிரச்சனை என்னது ஏச்சி வாங்கி கொண்டிருக்கார். දෙවියන් වහන්සේ මෝසෙස්ව එතනදී තෝරගන්නේ. ஆண்டவர் அந்த இடத்திலே தெரிந்து හැබැයි கொள்ளுகிறார். දෙවියන් වහන්සේට හොඳම තැන තෝරගන්න කවත් කොතනද? சரியாக எப்பொழுது தெரிந்து கொள்ளுகிறார்? හොඳම තැන එයා කුමාරයෙක් හැටියට ඉන්නකොට, குமாரனாக இருக்கிற பொழுதுதான், රජමාලිගාවේ ඉන්නකොට, ஒரு மாளிகையில் இருக்கிற பொழுது, ආධිපත්‍ය තියෙනකොට, அதிகாரம் இருக்கிற பொழுது, සේවකයෝ එයා කියන වචනෙට යටහත් වෙලා ඉන්නකොට, வேலைக்காரர்கள் அவருடைய வார்த்தைக்கு கீழ்ப்படிக்கிற பொழுது, රජෙක් වගේ ගිහිල්ලා ගලවන්න තිබුණා. ராஜாவாக போய் மீட்டுக்கொள்ள இருந்தது. හැබැයි ඔහු පැනලා ගිහිල්ලා අවුරුදු 40ක් කාන්තාරේ බැටළුවන්ට කණ්ඩ දිදී ඉන්නවා. அவர் பாய்ந்து போய் 40 வருடங்கள் மந்தைகளை மேய்த்துக் கொண்டிருந்தார். අර රජ ගෙදර හිටපු කුමාරයා නිකන් පුස් වෙලා දැන්. அந்த குமாரன் வந்து ராஜா மாளிகையில் இருந்தவர் இப்பொழுது சும்மா யாரோ අතන மாதிரி තිබුණු மாறி. ශක්තිය මෙතන නැහැ. அந்த பலன் இந்த இடத்துல இல்ல. හැබැයි ඊට පස්සේ දෙවියන් වහන්සේ කතා කරලා යාට කියනවා නුඹ ගොස් මගේ සෙනඟ ගලවන්න. ஆண்டவர் பேசி சொல்லுங்க, நீ போய் என்னுடைய ஜனங்களை மீட்கொள். මෝසෙස් මොනවද කියන්නේ? மோசே என்ன சொன்னார்? ස්වාමීනි මට හරියට කතා කරගන්න බෑ. ஆண்டவர் எனக்கு சரியாக பேசிக்கொள்ள முடியாது. ගොත ගැහෙනවා. இப்பொழுது அவர் திக்குவாயாக හරියට மாறி කතා කරන්නත් බෑ. சரியாக பேசிக்கொள்ள முடியாது. දුර්වලයි ස්වාමීනි. பலவீனம் මට அடைந்தார். බෑ ස්වාමීනි. எனக்கு முடியாது දෙවියන් ஆண்டவரே. වහන්සේ කියනවා මෝසෙස් දැනුයි ඔයා ලෑස්ති. அவர் சொன்னார், இப்பொழுதுதான் நீ ஆயத்தமா இருக்கிறாய். අවුරුදු 40ක් ඇයි හිටියේ දෙවියන් වහන්සේ? ஏன் 40 வருடங்கள் ஆண்டவர் ඒ வைத்திருந்தார்? 40 මෝසෙස් ලෑස්ති වෙනකන් හිටියා. அந்த 40 வருடங்களே மோசே ඒ ஆயத்தமாக අවුරුදු காட்டியிருந்தார். 40ම ඊශ්‍රායල් සෙනඟ මොර ගැහුවේ නැද්ද දෙවියන් அந்த වහන්සේ? 40 வருடங்கள் இஸ்ரேல் ஜனங்கள் கூக்குரல் ඒ இல்லையா? අවුරුදු 40ම දෙවියන් වහන්සේටම ඊශ්‍රායල් සෙනඟ මොර ගැසුවා. இஸ்ரேல் ஜனங்களுக்கு அந்த ஜனங்கள் අපිව பேசினார்கள், ගලවන්නේ කවද්ද? எங்களை எப்பொழுது අපිව ரட்சிப்பீர்? ගලවන්නේ කවද්ද? எப்பொழுது எங்களை දෙවියන් ரட்சிப்பீர்? වහන්සේ කියන්නේ ඉතින් පොඩ්ඩක් ඉන්න මෝසෙස් තාම රෙඩි නෑ. கொஞ்சம் இருங்க, மோசே இன்னும் ஆயத்தம் இல்ல. පොඩ්ඩක් ඉන්න මෝසෙස් තාම උඩඟුයි. இன்னும் மோசே பெருமையா පොඩ්ඩක් இருக்கான். ඉන්න මෝසෙස් තාම උද්දච්චයි. இன்னும் நீங்க பொறுமையா இருங்க, அவன் கொஞ்சம் පොඩ්ඩක් மேட்டுமை. ඉන්න තම මෝඩ දෙයක් කිව්වත් ඌ කරන්න ලෑස්ති නෑ. கொஞ்சம் இருங்க, அவன் நான் ஏதாவது சொன்னா அவன் செய்ய හරි ஆயத்தம் இல்ல. වෙලාවත් ඊට කලින් ගියා නම් මෝසෙස් ගිහිල්ලා මුහුද ඉස්සර අතේ තියෙන සැරෑටි ඉස්සුවොත් මුහුද දෙබෑවේ කියලා කිව්වොත් මෝසෙස් මේ මොන මෝඩ කතාවක්ද? ஆண்டவர் சொன்னா, நீ போய் உன்னுடைய அந்த கோலை காமீர் செங்கலுக்கு முன்பதாக இது என்ன பைத்தியக்காரத்தனம்? කීදෙනෙකුට මං කියන එක තේරුණාද? நான் சொல்வது எத்தனை பேருக்கு வருது? මෝසෙස් දැනගත්ත මට බෑ. மோசே சொன்ன, இப்ப எனக்கு என்ன ඒ முடியாது. අවුරුදු 40 දෙවියන් වහන්සේ ආව කැඩුවා, එයාව හැදුවා, එයාව යටහත් කරා. அந்த 40 வருடம் ஆண்டவர் உடைத்தார், ඒ உருவாக்கினார். අවුරුදු 40 ඒ කාන්තාර ගමන යන්න උන්වහන්සේ ඉඩ තිබුණේ උන්වහන්සේට හේතුවක් තිබුණ இந்த නිසා. 40 வருடங்கள் பாலைவனத்திலே அந்த வனாந்தரத்திலே போக ஆண்டவர் இடம் கொடுத்த ஒரு நோக்கம் இருந்தது. එතකොට ඔහු ලෑස්ති උන්වහන්සේ ඔහුව අරගෙන පාවිච්චි කළා. அப்பொழுது ஆண்டவர் அவர் ஆயத்தம் ஆண்டவர் எடுத்து මම பயன்படுத்தார். බඳින්න ලෑස්ති වෙලා හිටියේ 2014 ජනවාරි 25. நான் வந்து ஆயத்தம் ஆண்டு திருமணம் முடிக்க 2014 ஜனவரி 25. 2014 something 2014 ජනවාරි 25 සම්මස් වෙඩින් ඇනිවර්සරි නෑ. කවුරු right 2014 ජනවාරි 25. 2014 ජනවාරි 25 නිකන් හිතාගෙන මම බඳිනවා ගාලා. 2014 ஜனவரி 25 நான் திருமணம் முடிப்பேன் நினைத்து கொண்டிருந்தேன். මොඩම කිය. எல்லோருக்கும் சொல்லிக் கொண்டிருந்தேன். ඒ වෙනකොට මම හිටියේ වැරදි කෙනත් එක්ක. அப்பொழுது தவறான நபரோடு இருந்தேன். ඒ වන්දිට ඒ විතර නෙමෙයි ටිරෝන් බඳින්න ලෑස්ති නෑ කියලා දෙවියන් වහන්සේ දැනගෙන හිටියා. ஆண்டவருக்கு தெரியும், டிரோன் அவர்கள் திருமணம் முடிக்க ஆயத்தம் இல்லை. අන්තිමට බැන්දේ 2020.
ரெண்டாவது 20ல தான் திருமணம் මම හිතුවේ අවුරුදු මට මම හිතන්නේ වයස 25ක්ද කොහෙද අප ඇති. 25 වයසේ. මං හිතුවා 25 දී බඳිනවා කියලා. 25 වයசுல திருமணம் முடிப்பேன். දැන් ඒ වයසේ ඉන්නවනම් පොඩ්ඩක් ඔබ තේරුම් ගන්න දෙවියන් වහන්සේට කාලයක් තියෙනවා, සැලැස්මක් තියෙනවා, පරමාර්ථයක් තියෙනවා. 25 வயதுல இருந்தா காலம் நேரம் ஆண்டவருக்கு இருக்கு. හැබැයි බඳිනකොට 32යි. 32 நான் திருமணம் முடிக்கிற பொழுது වයස 32යි බඳිනකොට. 32 வயது දෙවියන් திருமணம் වහන්සේ එතකොට තමයි දැනගත්තේ රයිට් ටිරෝන් දැන් ලෑස්ති. அப்பொழுதுதான் ஆண்டவருக்கு தெரியும் இப்பொழுது இவர் ஆயத்தம். ආමේන්. ආමේන්. උන්වහන්සේට පරමාර්ථයක් තිබෙනවා. ஆண்டவருக்கு ஒரு நோக்கம் අන්තිම இருக்கிறது. දේ. கடைசி කැමැත්ත තුල උන්වහන්සේගේ හස්තය අත්දකින්නට යනවා. விருப்பத்துக்குள்ளே ஆண்டவருடைய கரத்தை தேடு. යොහාන් 1 යොහාන් 5:14. 1 யோவான் 5:14. මේකෙන් අපි අවසන් කරන්නට යනවා. இதோடு நாங்கள் நிறைவு செய்ய போகிறோம். යොහාන් 5:14. 1 යොහාන් 5:14. 1 யோவான் 5:14 17. அநீதியெல்லாம் பாவம்தான் என்றாலும் மரணத்துக்கு ஏதுவில்லாத பாவம் உண்டு. alright උන්වහන්සේ 1 යොහාන් 5வது அதிகாரம் 14வது வசனம் 14 14 උන්වහන්සේ ඉදිරියේ අපිට තිබෙන නිසකකම නම් අප උන්වහන්සේගේ කැමැත්ත ලෙස යමක් ඉල්ලුවොත් උන්වහන්සේ අපේ ඉල්ලීම අසන බවයි. ஆண்டவர் அவருடைய சித்தத்தின்படி நாங்கள் கேட்டால் அதை அவர் எங்களுக்கு கொடுப்போம் என்பதே நமக்கு இருக்கிற தைரியம். අපි ඉල්ලන්නේ උන්වහන්සේගේ කැමැත්ත තුලට නම් කැමැත්ත නම් நாங்கள் கேட்பது அவருடைய சித்தமாய் இருந்தால் එතන ඔබ දෙවියන් වහන්සේගේ බලයක් දකින්න. அந்த இடத்துல நீங்கள் வல்லமையை காண்பீர்கள். උන්වහන්සේ කැමති නැති දෙයක් ඔබ ඉල්ලුවොත් උන්වහන්සේගේ හස්තය ඔබ අත්දකින්න යන්නේ නැහැ. ஆண்டவருக்கு விருப்பம் இல்லாத நீங்கள் கேட்டால் ஆண்டவருடைய கரத்தை நீங்கள் காண மாட்டீர்கள். මාක් 14:36 බලන්න. මාක් 14:36வது වසனம். මාක් 14:36. 36:36. அப்பா பிதாவே, எல்லாம் உம்மாலே கூடும். இந்த பாத்திரத்தை என்னிடத்தில் எடுத்துப் போடும். ஆகிலும் என் சித்தத்தின்படி அல்ல, உம்முடைய சித்தத்தின்படி ஆக கடவுது என்றார். දැන් යේසුස් වහන්සේ ආඥා කළා කියනවා අබ්බා පියාණනි ඔබට සියල්ල පුළුවන්. அப்பா பிதாவே இயேசு கிறிஸ்து சொல்கிறார் அப்பா பிதாவே உம்மால் எல்லாம் கூடும். කී දෙනෙකුට අවශ්‍යතාවයන් තියෙනවද? எத்தனை பேருக்கு தேவைகள் இருக்கிறது? කී දෙනෙක් දේවල් ගැන ආඥා කරනවා? காரியங்களுக்காக எத்தனை பேர் කී ஜெபிக்கிறீர்கள்? දෙනෙක් විවාහය ගැන ආඥා කරනවා? திருமணத்துக்காக எத்தனை பேர் ஜெபிக்கிறீர்கள்? නෑ කවුරුත් නෑ. විවාහ ගැන ආඥා කරා. ආඥා කරන්න. திருமணத்துக்கு ආඥා කරන්න. හොඳයි. රයිට්. ආඥා කරන්න. ஜெபிங்க. මේක කියනවා දෙවියන් වහන්සේට සියල්ල පුළුවන්. தேவனால் எல்லாம் கூடும். ඔබගේ ප්‍රශ්නෙට විසඳුම දෙන්න පුළුවන්. பிரச்சனைக்கு பதிலை ஆண்டவர் கொடுக்க ඔබගේ முடியும். ජීවිතේ හාස්කම කරන්න උන්වහන්සේට පුළුවන්. வாழ்க்கையில் அற்புதங்கள் செய்ய அவருக்கு ඔබව முடியும். හරි තැනට ගෙනියන්න උන්වහන්සේට පුළුවන්. சரியான இடத்துக்கு கொண்டு போக முடியும். ඔබට හරි විවාහය ගේන්න උන්වහන්සේට පුළුවන්. சரியான திருமணத்தை கொண்டு வர முடியும். ඔන්න ඊට පස්සේ යේසුස් වහන්සේ කියනවා அப்பொழுது இயேசு கிறிஸ்து මේ சொல்லுகிறார் කුසලානේ මාගෙන් පහ කළ මැනව. இந்த பாத்திரத்தை என்னிடத்துல இருந்து எடுத்து போடும். මොකද්ද යේසුස් වහන්සේගේ රික්වෙස්ට් ඉල්ලීම? அவருடைய ஜெப விண்ணப்பம் என்ன? දැන් මේ ගෙත්සමනි උයනේ கெத்செமனே தோட்டத்திலே මරණයට යන්න යන්නේ. மரணத்துக்கு போக போகிறார். කුරුසේ මැරෙන්න යන්නේ. சிலுவையிலே மரிக்க போகிறார். උන්වහන්සේ කියනවා මේ කුසලානේ මේ මට දැන් ඔයා බෙදලා තියෙන කප් එක මගෙන් අයින් කරන්න. ஆண்டவரே நீர் கொடுத்திருக்கிற இந்த பாத்திரத்தை நீர் எடுத்து போடும். ඔයා මට වක් කරලා තියෙන මේ කප් එකෙන් මට බොන්න බෑ. நீர் கொடுத்திருக்கிற இந்த பாத்திரத்தை எனக்கு குடிக்க මේක முடியாது. මට ගන්න බෑ මේක අයින් කරන්න. இதை எடுத்து போடும். අපි කී දෙනෙක් එහෙම ආඥා කරලා තියෙනවද? எத்தனை பேர் அப்படி ஜெபித்திருக்கிறீங்க? උන්වහන්සේත් එහෙම ආඥා කළා. அவரும் அப்படி ஜெபித்தார். පුළුවන් නම් කුරුසේ අයින් කරන්න. சிலுவை எடுத்து போட முடியுமானால் පුළුවන් නම් මේ කුරුසේ මගෙන් අයින් කරන්න. நீர் இதை ஆண்டவரே எலுமான எடுத்து போடும். ඊට පස්සේ උන්වහන්සේ කිව්වා அப்பொழுது இயேசு கிறிஸ்து சொன்னார் එසේ වී නමුත් ஆனாலும் මා කැමති දේ නොව ඔබ කැමති දේ වේවායි කිව්වේ. என்னுடைய சித்தத்தின் படியில் ஆனா உம்முடைய சித்தத்தின் படி ஆகட்டும். අපි කී දෙනෙකුට ඇත්තටම මේක කියන්න පුළුවන්? எத்தனை பேருக்கு இது உண்மையாக செய்ய முடியும்? ඔබේ අවශ්‍යතාවය ඉස්සරහා. உங்களுடைய தேவைக்கு ඔබේ முன்பதாக ආශාව ඉස්සරහා. உங்களுடைய ஆசைக்கு ඔබේ முன்பதாக ප්ලෑන් එක ඉස්සරහා. உங்களுடைய திட்டத்துக்கு ඔබ முன்பதாக කී දෙනෙකුට යාඥා කරලා කියන්න පුළුවන්ද ඇත්තටම? உங்களுக்கு எத்தனை பேருக்கு ஜெபித்து சொல்ல முடியும் உண்மையாக? බොරුවට නෙමෙයි. பொய்க்கு அல்ல. මම මගේ කැමැත්ත නෙමෙයි ස්වාමිනේ. என்னுடைய திட்டம் அல்ல ஆண்டவரே. ඔයාගේ කැමැත්ත විතරක් වේවා. உம்முடைய சித்தம் மாத்திரம் நடக்கட்டும். ඇත්තටම කියන්න ඕනේ. உண்மையாக சொல்லுங்க. උන්වහන්සේ සිත කිරා බලන දෙවියන් වහන්සේ. ஆண்டவர் இருதயத்தை ஆராய்ந்து பார்க்கிற ඔබ தேவன். ඒක කියනකොට මොනවද ඔබ අදහස් කරන්නේ? நீங்கள் சொல்லுகிற போது என்னத்தை මම சொல்லுங்க? ඉල්ලන දේ මට ලැබුණ නැතත් කමක් නැහැ. நான் கேட்கறது எனக்கு கிடைக்காவிட்டாலும் මම பரவாயில்லை. ඉල්ලපු විදියට ඒක ලැබුණ නැතත් කමක් நான் නැහැ. கேட்கிற வண்ணமாக මම கிடைக்காவிட்டாலும் ඉල්ලන பரவாயில்லை. කෙනා මට ලැබුණ නැතත් කමක් நான் නැහැ. கேட்கிறவர் මම கிடைக்காவிட்டாலும் ඉල්ලන பரவாயில்லை. යන තැනට මට යන්න ලැබුණ නැතත් කමක් නැහැ. நான் நினைத்த இடத்துக்கு போகாவிட்டாலும் මම பரவாயில்லை. හරි කියලා හිතන දේ මට වුණේ නැතත් කමක් නැහැ. நான் சரி என்கிற சொல்லுகிற காரியம் எனக்கு ඔබේ கிடைக்காவிட்டாலும் பரவாயில்லை. කැමැත්ත වේවා කියලා කියන්නේ මගේ කැමැත්ත නෙමෙයි.
உம்முடைய சித்தம் ஆகட்டும் என்று சொல்வது என்னுடைய சித்தம் මම இல்ல ஆண்டவரே. ලෑස්ති මම අකමැති දේත් අල්ලගන්න. நான் விரும்புகிறேன், நான் விருப்பம் මම இல்லாதையும் ලෑස්ති பெற்றுக்கொள்ள. මට දැන් නැතත් ප්‍රමාද වෙලා හරි ලැබෙනවා නම් බලන් ඉන්න මම කැමතියි. நான் விரும்புகிறேன், எனக்கு இப்பொழுது கிடைக்காவிட்டாலும் கிடைப்பதை காலம் මේකට காத்திருக்க. මගේ භාර්යාව හරි දක්ෂයි මේ ආඥාව කරන්න. இந்த ஜெபத்தை செய்ய என்னுடைய மனைவி ரொம்ப අපේ திறமையான. ජීවිතේ යහපත් දේවල් ඇවිල්ලා තියෙනවා, දෙවියන් වහන්සේ දීලා තියෙනවා. අපිට සමහර දේවල් දෙවියන් වහන්සේ පෙන්නනකොට මේ දේ වෙන්න යනවා. මේ හැම හොඳ දෙයක් என்னுடைய வாழ்க்கையில நான் நன்மைகளை பெற்றிருக்கிறேன். இது ஆண்டவர் சொல்லி இருக்கிறார், இப்படி எல்லாம் நடக்கும். යන්න තමයි තියෙන්නේ. இப்படி பாய்ந்து பாய்ந்து தான் போக இருக்கு. හැබැයි හැම වෙලේම එයා යාඥා කරන අමතක කරන්නේ ස්වාමිනී ඔයාගේ කැමැත්ත නම් විතරක් මේක වෙන්න ඕන. அந்த மனைவி ஜெபிப்பா, உங்க சித்தம்னா மாத்திரம் நடக்கட்டும், හැම දෙයකටම எல்லாவற்றுக்கும் ඔයාගේ කැමැත්ත විතරක් වෙන්න ඕන. உம்முடைய சித்தம் மாத்திரம் நடக்கட்டும். අපි ඉල්ලන්නේ වැරදි දේවල් නෙමෙයි. தவறானதல்ல நாங்கள் හැබැයි கேட்போம். ඔයාගේ කැමැත්ත වෙන්න ඕන. ஆனா உங்களுடைய சித்தம் நடக்கட்டும். අපි ඉල්ලන්නේ හරි දේත් වැරදි වෙන්න පුළුවන්, දෙවියන් වහන්සේගේ කැමැත්ත නෙමෙයි. ஏனால் நாங்கள் சரியானது கேட்டாலும் அது தேவனுக்கு சித்தம் இல்லாதபடி இருக்கலாம். ඔබ දන්නවද මේ 6 තුල දෙවියන් වහන්සේ ක්‍රියා කරනවා. இந்த 6 காரியத்துக்குள்ளே ஆண்டவர் செயல்படுவார். දැන් මම කිව්වා දෙවියන් වහන්සේගේ බලය ක්‍රියාත්මක කරන සීමාව තුල. ஆண்டவர் அவருடைய வல்லமையை செயல்படுகிற எல்லைகள். දැන් ඇත්තම කතාව உண்மையான காரியம், ඒ සීමාව දෙවියන් වහන්සේගේ සීමාව නෙමෙයි. அந்த எல்லை தேவனுடைய எல்லை அல்ல. මේ 6 දෙවියන් වහන්සේ වැඩ කරන සීමාව නෙමෙයි. அந்த 6 காரியங்கள் தேவன் செயல்படுகிற எல்லை அல்ல. මේ 6 අපි ඇතුළත් වෙන්න ඕනේ සීමාව. இந்த எல்லைகள் நாங்கள் உள்ளுக்குள்ளே வர வேண்டிய අපි காரியங்கள். ඒ තුලට ගියොත් நாங்கள் அதற்குள்ளே வந்தால் දෙවියන් වහන්සේගේ හස්තය අත්දකින්න යනවා. ஆண்டவருடைய கரத்தை காண போகிறோம். මේ තුලින් අපි වෙන් වෙනවා උන්වහන්සේ. இதற்குள்ளே நாங்கள் வேறு பிரிந்து අපි வாழ்கிறோம். නැගිටලා යාඥා කරමු. நாங்கள் எழும்பிருந்து ස්වාමිනේ, ஜெபிப்போம். ஆண்டவரே, ඔබගේ කැමැත්ත වේවා. உங்க சித்தம் நடப்பதாக. ඔබගේ කොන්දේසි වලට මම යටත් වෙන්න කැමතියි. ஆண்டவரே, உம்முடைய நிபந்தனைகளுக்கு நான் මගේ கீழ்ப்படிகிறேன். ජීවිතේ ඔබගේ කාලයේ දේවල් පුදුම දේ කරන්න ඔබගේ කාලය තුල. ஆண்டவரே, வல்லமையான காரியத்தை உம்முடைய காலத்திலே ස්වාමිනී මම හරි තැන ඉන්න ඕනේ ස්වාමී. சரியான இடத்திலே நான் මම இருக்க வேண்டும் හරි ஆண்டவரே. මනුෂ්‍යයන් එක්ක ඉන්න ඕනේ சரியான ස්වාමී. மனிதர்களோடு நான் இருக்க வேண்டும் ஆண்டவரே. ඔබගේ පරමාර්ථය මගේ ජීවිතේ වෙන්න ඕනේ. உங்க நோக்கம் என் வாழ்க்கையிலே நடக்க வேண்டும் ඔබගේ ஆண்டவரே. කැමැත්ත වෙන්න ඕනේ. உங்க விருப்பம் நடப்பதாக. යාඥා කරලා කියමුද ස්වාමිනී මගේ කැමැත්ත නෙමෙයි ස්වාමිනී ඔබගේ කැමැත්තම වේවා. நாங்கள் சொல்லுவோம், ஆண்டவரே, என்னுடைய சித்தம் அல்ல உம்முடைய சித்தமே මගේ நடப்பதாக. කැමැත්ත එපා ඔබේ කැමැත්ත වේවා කියලා. என்னுடைய விருப்பம் இல்ல ஆண்டவரே, உம்முடைய விருப்பம் நடப்பதாக. යාඥා කරමුද විනාඩියක් යාඥා කරමුද යාඥා ஒரு කරමුද. நிமிடம் எடுத்து நாங்கள் ஜெபிப்போமா. කියන්න ඔබගේ යාඥාවන් ඉස්සරහට ගේන්න දෙවියන් වහන්සේ ඉදිරියට. அந்த ஜெபத்தோடு கூட ஆண்டவருக்கு சொல்லுங்க. ඔබේ ඉල්ලීම් දෙවියන් වහන්සේ ඉදිරියට ගේන්න.